හම්පදේ විදිහට මං කල්පනා කළා ජීවිතේක වාසනාව කැරකෙන හැටි කියලා දෙන්න. වාසනාව කැරකෙන හැටි ඉගෙන ගත්තොත් එහෙම අපි වාසනාවන්තයෝද නැද්ද කියන එකත් අපිට තෝරගත්ත එකේ. අපේ වාසනාවල් වල මොකක් හරි එහෙම මෙහෙන් හරි අඩුවක් තියෙනම් ඒ අඩුවත් අපිට පූර්ණේ කරගත්ත එකේ. තමන් ලද මනුස්ස ජීවිතේ තමන්ට මුණ ගැහිච්ච දේවල් මොනතරම් වටිනවද අගනවද කියන එකත් ඔයාලගේ సంతායන ඇතුළට වෙනදාට වඩා අද මේ දහම් පදයෙන් ඇතුල් වෙයි. ඒ බුදුරජාණෝ අති මනරං ධර්මයක් දේශනා කළා චක්ක සූත්‍රය නමින්. මොකක්ද මේ දෙසුමේ නම? චක්ක. චක්ක කියලා කිව්වේ චක්‍ර. කරකැවෙන දේ. චක්‍රය කියලා කිව්වේ කැරකෙන දේ. කැරගෙන දේවල් හතරක් ගැන බුදුරජාණන් වහන්සේ මෙහි වදාරලා ගාථාවක් අවසානයේ වදාලා. බලන්න මේ ගාථාව. පතිරූපේ වසේ දේසේ අරිය චිත්ත කරෝසියා සම්මා පනිදි සම්පන්නෝ පුබ්බේ පුඤ්ඤ කතෝ නරෝ ධඤ්ඤං ධනං යසෝ කිත්ති සුඛං චේතාදිවත්තති. පද 6ක ලස්සන ගාථාවක් බුදුරජාණෝ වදාලා පතිරූපේ වාසේ දේසේ යම් කිසි කෙනෙකුට පතිරූප දේශ වාසයක ජීවිතේ ගත කරන්න ලැබේ නම් ඊළඟට අරිය චිත්ත කරෝසියා ආර්යයන්ට උතුමන්ට සත්පුරුෂයන්ට කල්යාණ මිත්‍රයන්ට එයාගේ හිත පැහැදී තියෙනම් දෙකයි එතනනේ. පතිරූප දේශ වාසයක ජීවිතේ ගත කරන්න ලැබේ නම් එකයි. ඒ පතිරූප දේශ වාසයේ ඉඳිද්දී කල්යාණ මිත්‍රයෝ සත්පුරුෂයෝ ආර්යෝ එයාට අඳුන ගන්න ලැබේ නම් තුන. සම්මා පනිදි සම්පන්නෝ අහන යහපත තුල තමන්ව හසුරුව ගන්න එයාට දක්ෂකම තිබේ නම් සම්මා පනිදි සම්පන්නෝ තමා යහපතේ හැසිරෙන කෙනෙක් නම් ඔහු. 4 පුබ්බේ පුඤ්ඤ කතෝ නරෝ එයාට පෙර කරපු පිනුත් තිබේ නම් ඔය 4 මුණ ගැහිච්ච කෙනා ධඤ්ඤං ධාන්‍යයෙන්ද වැඩේ ධනං ධනයෙන්ද වැඩේ යසෝ යසසින්ද වැඩේ කිත්තිං කීර්තියෙන්ද වැඩේ සුඛං චේතාදිවත්තති ලෞකික සැපයුණුත් ලෝකෝත්තර සැපයුණුත් යන සියල් සැපයෙන් ඔහු වැඩෙන්නේ වෙයි. යම් කිසි කෙනෙකුගේ ජීවිතේ ලෞකික සැපයි ලෝකෝත්තර සැපයි ඔක්කොම වැඩුණා නම් එහෙම වැඩෙන කෙනාට වාසනාවන්තයා කියලා කිව්වොත් වැරදිද? එයාගේ ලෞකික සැපත් වැඩිලා ලෝකෝත්තර සැපත් වැඩිලා එයා වාසනාවන්තද නැද්ද? වාසනාවන්තයි. දහම් දැනුමක් තියන අය විදිහට ඇත්තටම ලෞකික සැප නැතත් ලෝකෝත්තර සැප ටික විතරක් වැඩුණත් එයා හැබැවින්ම වාසනාවන්තයෙක්. වාසනාවට ජීවිතේ කරකැවී යන හැටි එහෙම නැත්නම් ජීවිතය තුල වාසනාව කැරකෙන හැටි අපි අදටත් පාවිච්චි කරනව නේද? කරකැවිලා යනවා කියන වචනේ ඔය මොනවට හරි අහුවෙලා යනවනම් අපි කියනවනේ අර හොඳට හිටපු කොල්ලා රාස්තිය දුක් ගගහ ඉන්නේ උන්ගේ ඇසුරට කරකැවිලා ගියානේ. බැරුව ගියානේ බේරගන්න. තරුණ වයසේ ළමෙක් ඕන් නැති සම්බන්ධතාවයක එහෙම දෙමව්පියෝ බේරන්න හදලා තේකෙම අහුවෙලා ගියොත් එහෙම අම්මලා තාත්තලා කතා වෙනවා වාසියක්වත් දුන්නද මන්ද කරකැවිලා ගියානේ. කතා වෙනවා. අදට කතා වෙනව නේද කරකැවිලා ගියා කියන වචනේ. මේකෙත් කියන්නේ පින්වතුනි කරකැවිලා යාම චක්ක. කරකැවිලා ගියාට කමක් නැති චක්‍ර මේවා. මිනිස්සෙක් අනේ මාත් කරකැවි ඒවා කියලා පතන්න ඕන චක්‍ර මේවා. මොනවද මේ චක්‍ර 4? පළවෙනි එක පතිරූප දේශ වාස.
සුදුසු ප්‍රදේශයක වාසය කරන්න භාග්‍යයක් ලැබීම ඒක වාසනාව කැරගෙන තැන. එතන තමයි වාසනාව කැරගෙන්නේ. සුදුසු ප්‍රදේශයක වසන්ට නොලැබුණා නම් අද මේ මොහොතේ අපි භුක්ති විඳින මේ වාසනාවවත් අපිට උරුමද? නැහැනේ පින්වතුනි. ඔයාලත් මාත් මේ දහම් අසන මොහොතේ මේ ලෝකේ රටවල් කීයක මිනිස්සු එක එක කර කාලය ගත කරන්නේ නැද්ද? ඒ මිනිස්සු ජීවත් වෙන රටවල් වල ඒ මිනිස්සු ඉන්න පරිසරයේ යම් යම් කටයුතු යෙදෙනවද? ඔන්න ඒ ළඟම තිබ්බොත් එහෙම මොනවා හරි සංගීත සම්දර්ශනයක්. එයාලා කැරකෙවිලා යන්නේ සංගීත සම්දර්ශනෙට. එයාලා ජීවත් වෙන පරිසරයේ ළඟම තියෙනවා නම් නිතර අලුත් ෆිල්ම් වෙන ෆිල්ම් හෝල් එක. එයාලා කැරකෙවිලා යන්නේ ෆිල්ම් හෝල් අස්සට. මේ තරුණ වයසට මේ වැඩිගෙන එන දරුවෙක් එයාගේ ජීවිතේ අලුත් දේවල් සම්බන්ධයෙන් හිතන්න බලාපොරොත්තු වෙන ඒ බඳු වයසක ඒ සමීපේ තිබ්බොත් එහෙම නිකන් මත්ද්‍රව්‍ය මත්වතුර භාවිතා කරන්නට හැදිච්ච පරිසරයක්. අර දෙමව්පියන්ගේ ළඟ හැදිච්ච දරුවා කරකැවිලා යනවා මත්ද්‍රව්‍ය භාවිතයට මත්වතුර භාවිතයට. පරිසරය අනුව මේක වෙනස් වෙන්නේ නැද්ද? වෙනස් වෙනවනේ. අපගේ සුගත තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා 19 දින ගණනාවක් තිස්සේ ශ්‍රී අඟුලිමාල මහා සෑ පිම්බීමේ සදහැවතුල්ලාට වන්දනාමාන කර ගැනීම උදෙසා වැඩ හිටියා. මං හිතනවා මේ බණපදය අහන හැමෝම අනිවාර්යයෙන්ම ධාතුන් වහන්සේ වන්දනා කරන්න අඟුලිමාල මහා සෑ පිම්බීමට යන්න ඇතැයි මා සිතනවා. ඔයාලා මේ අඟුලිමාල මහා සෑ පිම්බීමට ගියාට පස්සේ ඔයාලා සිහි කල්පනාවෙන් හිටියා නම් මම මේ කියන කරුණ ඔයාලට ගොඩාක් දැනෙන්න ඕන. මේ කලබලකාරී පරිසරයෙන් අර අඟුලිමාල මහා සෑ පිම්බීමේ ධාතු වන්දනාව තියෙන කොටසට ගියපු ගමන් එතන සම්පූර්ණයෙන්ම නිකන් ජීවිතේ යහපත පැත්තට කරකැවිලා යන දේවල් පිරීලා නැන්ද? දැක්කත් දකින්න දර්ශනේ පවා හිතේ යහපත් පිං හිතුවිල්ලක්ම උපදිනවා. ඈතින් දිස්සෙන මහා සෑය දැක්ක ගමන් ජීවිතේ ගිනි ගන්න ප්‍රශ්න තිබ්බත් සෑය පේන මානේ ඉන්නකම් ඒ ප්‍රශ්න ටික මොහොතකට හරි අමතක වෙලා යනවා. ඒ අතරේ ස්වාමින්වහන්සේලා මයික් වලින් ඈත ඉන්න මිනිස්සුන්ට කියනවා පින්වතුනි විඩාව ගණන් ගන්න එපා. පින්වතුනි ඔයාලගේ කකුල් කඩਿੱත්තුව ගණන් ගන්න එපා. ඔයාලා තබන පියවරක් ගැන පවා සතුටු වෙන්න. ඔයාලා බුදුරජාන් වහන්සේ දකින්නයි මේ පා පියවර තියන්නේ. පින්වතුනි එක එකව හිතින් එපා. බුදුරජාන් වහන්සේගේ ගුණ ගායනා කරන්න. ඔන්න ඒ ගායනා කරමු අපි බුදු ගුණ කියලා. ස්වාමීන් වහන්සේ බුදු ගුණ ගායනා කරනවා. බලන්න සුදුසු ප්‍රදේශයක වාසය කරන්න ලැබුණාම යහපතට ජීවිතේ කරකැවෙන හැටි මේ වාසනාව කරකැවෙනව නෙවෙයිද? වාසනාව කරකැවෙනවා. අපි අඟුලිමාල මහා සෑ පිම්බීමේ අපි වැඩ හිටපු දවස් දෙක තුනේ මට මේ දෙසුම මතක් වුණා. එයි අපි ධාතුන් වහන්සේව වන්දනා කරලා අපි S2කින් ධාතුන් වහන්සේ දැකලා සතුටින් වැඳලා ඔන්න අපි එනවා පොඩ්ඩක්. ඒ එනකොට අපේ ස්වාමීන් වහන්සේ නමක් ඕන මොන හරි මල් ටිකක් අරගෙන ඇවිත්. ඒ මල් ටික මේ අනික් ස්වාමීන් වහන්සේලාට දෙනවා. ස්වාමීන් වහන්සේ මේක හරි මේ මම මේ පූජා කරන්න මේ අරගෙන ආවේ. ඔබ වහන්සේලාට අනුමෝදන් වෙන්න කැමති නම් යන් ගිහින් පූජා කරලා අපි වන්දනා කරමු. එතන ඉන්නකොට පූජා කරන්න හිතාගෙන හිටපො නැති මල් පූජා කරන්න ලැබෙනවා. පූජා කරන්න හිතාගෙන හිටපො නැති වෙන පූජා වස්තු පූජා කරගන්න ලැබෙනවා. මේ යහපත කරකැවෙන තැනක අපේ ජීවිතේ මොහොතක් හරි හුස්ම ගනිමින් ඉන්න ලැබුණා. වලට තේරෙන්නේ නැද නිකන් එතන වාසනාව කරකැවෙනවා. අන්න අඟුලිමාල මහා සෑ පිම්බීමෙන් එළියට එනවා මහා පාරට බයිනවා. ඒත් කැරකෙනවා. ඒ මොනවද? ඒත් කරකැවෙනවා. ෆෝන් එක අතර ගත්තොත් එහෙම ෆෝන් එකේ කරකැවෙනවා.
එක එක්කෙනාට නින්දා, අපවාද, කුණු කතා, නීච කතා, සංඝයාට ගැරහිලි, එහෙ මෙහෙ සිද්ධ වෙච්චි මහා මනස්ගාත ෆෝන් එක අතර ගත්ත ගමන් කරකැවෙනවා. එකක් ඉවර වෙනකොට වෙන එකක්. අර පුණ්‍ය භූමියේ ඉන්නකොට එතන කරකැවෙනවා. බුදු ගුණ අහන්න ලැබෙනවා, සංඝ ගුණ අහන්න ලැබෙනවා, අහලවන් නැති දහම් කතා අහන්න ලැබෙනවා, අහපු දහම් කතා ආයෙ මතක් කරගන්න ලැබෙනවා. පතිරූප දේශ වාසය සුදුසු ප්‍රදේශයක වාසය කරන්න තරම් භාග්‍යයක් ලැබීම ඒ වාසනාව කරකැවෙනා තැනයි. අඳුන ගන්න පින්වතුනි, මේ අපි අඳුනාගත්තොත් එහෙම අපිට මේක රකගත් හැකි. අපි මේකට ආස කරනවා. අපි උපන් භූමියට අපි ගරහන්නේ අපහාස කරන්නේ. උපන් භූමියට කෙනෙක් ගරහන්නේ අපහාස කරන්නේ එයා ඒකේ වටිනාකම දන්නේ නැත්තම්. අපි ඉපදිච්චි මේ මාතෘ භූමිය, අපේ ලංකා භූමිය, තිලවග භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ 3 වතාවක් මේ භූමියට වැඩම කරලා මේ භූමිය පාරිශුද්ධ කළේ ඇයි කියන එක අපට දැනෙන්න ගන්නේ අපි පතිරූපදේශ වාසයක ඉන්නවා කියලා අඳුනගත්තොත්. නැත්නම් නිකන් මේ ලංකා භූමිය කියලා කියන්නේ බහුතරය ජනයා ගරහ ඉන්න රටක් නෙමෙයිද? මේ රටේ තියෙන මහසෑරජාන් වහන්සේලා, බෝරජාන් වහන්සේලා, 13 වහන්සේලා මේ රටේ රැව් දෙන තෙරුවනේ ගුණ බොහෝ දෙනෙකුට වටින්නේ. එයාලට ඒක නොවටින්න හේතුව එයාලා අඳුනගෙන නැහැ. ඉන්නේ පතිරූපදේශ වාසයක. අද බලන්න වෙසක් පුන් පොහෝ දිනේ ඔයාලා පෙහෙවස් සමාදන් වෙලා ඔයාලා අද මේ රැස් කරන පින එය ඔයාලගේ ජීවිතය තුළේ මේ වෙනකොට ඔයාලට ජනිත වෙච්චි පුණ්‍ය සම්භාරය යම් කිසි නේත්‍රයකින් බලන්න පුළුවන් නම්, පේනවා නම් රැස් වෙච්ච පින ඔයාලා උදේ සමාදන් වෙච්ච උපෝසතේ දැන් මේ වෙනකන් රැකගෙන ඉන්නේ. හෝරා කීයක් මේ වෙනකොටත් බඹසර සහිත උපෝසත ඔයාලා රැක්කද? හෝරා කීයක් රැක්කද? ජීවත් වෙන්න අඩපැයක් තියෙද්දි ඒ අඩපැයේ ජීවත් වෙන්න තව තිබ්බේ අඩ හෝරාවයි. ඒ අඩ හෝරාවේ තෙරුවන් ගුණ දැනගෙන තෙරුවන් සරණ ගිහිල්ලා ඒ අඩ හෝරාවේ පන්සිල් පද ටික දැනගෙන පන්සිල් ටික ආරක්ෂා කරපු චත්තමානවක අඩ හෝරාවත් තෙරුවන් සරණේ පිහිටලා පන්සිල් රැක්ක පින්බලයට දෙවියන්ගේ අවතරේ උපත ලබන්න තරම් මහ පිනක් ජනිත කරගත්තා නම් ඔයාලා අද දවසේ මේ අසපු පුණ්‍ය භූමියේ මේ වෙද්දි රැස් කරපු පින කොහොම ඇද්ද? දැන් ඔයාලා උපෝසත සමාදන්ව සිල් සුරකමින් ඔයාලා පින් පුරනවා. අපි අද ධර්ම දේශනාවලට මෙහෙට වඩිනකොට මා දකිනවා පාරේ හැමතැන එකම දන්සල්. එක දන්සලක් මෙහෙම ඉවර වෙනකොට ඒ දන්සලට පේන මානේ තව දන්සලක්. ඒක ඉවර වෙනකොට ඒකට පේන මානේ තව දන්සලක්. අයිස්ක්‍රීම් දන්සල් තිබ්බ මං හිතන්නේ ගැන ගන්න බැරි තරම්. අයිස්ක්‍රීම් දන්සල්, පළන් දන්සල්, නොයි දන්සල්. මේ රට ගැන ඇත්තටම මේ රට පතිරූප දේශවාසයක් කියලා හදවතට දැනෙන නිසා මේ රට ගැන අද දවසේ ඇතුලේ විතරක් මගේ හිතේ පුදුම ගෞරවයක් හටගත්තා. මෙහෙම දන් දීදී පින්පුරන පාරේ යන මිනිස්සුන්ව බලෙන් නවත්තලා අර මීටවල් දිග කොඩි තියෙන්නේ ඒව මෙහෙම දානවා පාර හරහට දාලා බලෙන් නවත්තලා එන්න අපේ දන්සලෙන් කාලා යන්න. කොතරම් ලස්සනද මේක නොවටින අය පිට දේශයන් වලට ආවඩ මේ තමන් ජීවත් වෙන මාතෘ භූමියට ගරහ අපහාස කර ඉන්නවා. ආයේ පතිරූප දේශ වාසයක් හම්බෙන්නේ නැති වෙයි. අඳුන ගන්න සොපින්ගතුනේ ඔයාලත් මා බුදු ගුණ රැව් දෙනා තැනක ජන්මලාභේ ලබන්න තරම් වාසනාවන්ත වුණා. දහම් ගුණ රැව් දෙන්න ධර්මය සවම්පත් වලින් අහන්න ලැබෙන භූමියක අපිට උපදින්න වාසනාව ලැබුණා. ශ්‍රාවක සංගරුවනේ ගුණ රැව් පිළි රැව් දෙන රහතුන් ගැන අහන්න ලැබෙන ඒ බඳු භූමියක
අපට වාසය කරන්න අපිට ජන්මලාභය ලබන්න අපිට යම්කිසි සසර වාසනා මහිමය අපිට තිබ්බා. ඒක සසර වාසනාවක් නෙමෙයිද? ඒක අනිවාර්යෙන් සසර වාසනාවක්. ඇමරිකාවේ මිනිස්සු උපදිනවා. ඇමරිකාවේ සුදු අම්මලාගේ බඩේ දරුවෝ පිළිසිඳ ගන්නවා. ඕස්ට්‍රේලියාවේ ඒ ඉංග්‍රීසි කතා කරන ඒ සුද්ධයන්ට දරුවෝ උපදිනවා. කැනඩාවේ අයට දරුවෝ උපදිනවා. තව ඔය තියෙන අනිකුත් රටවල අයට දරුවෝ උපදිනවා. ඒ අම්මලාගේ කුසවල් වල දරු පැටවුන්ට පරිසර හැදෙනවා. ඒ ඔයාලත් මාත් ඔය කලින් ජීවිතේ මැරෙනකොට අපි ඉතින් ඔය කලින් ජීවිතේ මැරෙද්දි මේ ලංකාවේ උපදින්න ඕන කියලා ඇප්ලිකේෂන් දාලා ආවේ. අපිට මොකක් හරි සංසාරේ ලොකු භාග්යක් තිබ්බා. පතිරූප දේශ වාසයක ඒ වෙනකොට දිවිගත කරන යම් මවක් අනේ අපේ ආදරණීය අම්මා බවට පත් වෙන්න තරම් අපිට යම්කිසි භාග්යක් තිබ්බා. ඒ නිසා සම්බුදුරජුන් 3 වතාවක් වැඩම කරපු මේ රටේ අපි උපත ලැබුවා හඳුන ගන්න. ඒකත් මේ මදිවාට අපිට කලින් හිටපු ආච්චිමල සීයලාට නොලැබිච්චි විශේෂ භාග්යක් අපි මෝරණ වයසට එනකොට අපි උදෙසා පහළ වෙලා. ඒක ගැන හරියටම කියනවා නම් මට නම් දැනෙන වචනේ තමයි අපේ පිනට එහෙම නැත්නම් මගේ පිනට මට තේරෙන වයසේදීම ඒ දේවල් පහළ වෙලා. අපිට හොඳ දැනුම් තේරුම් තියෙන වයසක තරුණ කොල්ලෝ අය බවට අපි පත් වෙනකොට අපේ හිතවලට බුදුරජාණන් වහන්සේගේ ගුණ දැනෙන්න කතා කරන්න පුළුවන් කල්යාණ මිත්‍රයෙක්. මේන්න ඒ කල්යාණ මිත්‍රයාගේ දහම්සරේ විහිදුවනවා. මම කල්පනා කළා ලොකු ස්වාමීන් වහන්සේ ධර්ම දේශනා කළා නම් ඒ ලොකු ස්වාමීන් වහන්සේගේ දහම්සර විහිදෙනකොට මං චූටි කිසි දෙයක් තේරෙන්නේ නැති ඔය බණක් අහන්න ආවත් එහෙට මෙහෙට දුවදුවා ඉන්න ලපෙටියෙක් විදිහට මං හිටියා නම් ලොකු ස්වාමීන් වහන්සේ මිහිරට බුදු ගුණ කියයි, දහම් ගුණ කියයි, සංඝ ගුණ කියයි, බුදු ගුණ කවි, දහම් ගුණ කවි, සංඝ ගුණ කවි කියයි. අපි රහතුන් වෙනුවෙන් සෑ බඳිමු. රහතන් වහන්සේලාට ශ්‍රී නාම සිහිකොට කරමින් අපිත් සෑරජාන් වහන්සේලා ගොඩනංගුමු කියලා ලොකු ස්වාමීන් වහන්සේ කට්ටියත් එක්ක ඒක රාශි වෙනකොට මං හිටියේ ලපෙටි පොඩි මේ බට්ටෙක් විදියට නම් මං හිටියේ. මොකෝත් තේරෙන්නේ නැති, සෑයක් තේරෙන්නේ නැහැ, සෑයක් බඳිනවා කියන එක තේරෙන්නේ නැහැ. සෑ මළුවට අම්මා තාත්තා එක්ක ගියත් ඔය එහෙට මෙහෙට දුවදුවා ඉන්න කෙනෙක් විදියට මං හිටියා නම් මට මේ කල්යාණ මිත්‍රයාගේ ආශිර්වාදේ මට සම්පූර්ණයෙන් ගන්න ලැබෙන්නේ නැහැ නේ. බැරි වෙලාවල් ලොකු සංසය වගේ උතුම් කල්යාණ මිත්‍රයෙක් පහළ වෙලා දහම් කතා කරනකොට තෙරුවන් කෙරෙහි පහන් කරවන්න පුළුවන් ලොකු ස්වාමීන් වහන්සේගේ ශිෂ්‍ය පුත්‍ර දේශකයන් වහන්සේලා පහළ වෙලා දහම් දේශනකොට මම හොඳටම දිරලා නාකි වෙලා නැගිට ගන්නවත් බැරි තරම් ඔත්පල වෙච්ච කෙනෙක් විදිහට ඇඳක වැටලා හිටියා. ඒත් මට මේ භාග්‍ය නෑනේ. දැක්කද අපිට ප්‍රතිරූප දේශවාසී හම්බෙලා දෙන හැටි. ඒ අපගේ වාසනාව නොවේද පිංගුතුනි? අඳුන ගන්නට අපට ප්‍රතිරූප දේශවාසය ලැබුණා. ලද පරිතිරූප දේශවාසය ඔයාලා අඳුන ගත්තොත් එහෙම තව ඔයාලට ගොඩාක් දේවල් මේකේ උපදින්න පුළුවන්. ඔයාලට එතකොට දැනෙන්න ගනේවි මේ අසපු මහමෙවුනාව භාවනා අසපු පුණ්‍ය භූමිවල මගේ අන්තිම හුස්ම ටික යන්න කලින් තව සෑයවල් හැදෙනවා නම් හොඳයි. ඔයාලගේ හිතට එහෙම දැනේ. තවත් ලොකු ස්වාමීන් වහන්සේ යම් සෑයවල් ගොඩනංවන්න හිතාගෙන ඉන්නවා නම් අනේ මගේ ඇස් දෙක පිය වෙන්න කලින් ලොකු ස්වාමීන් වහන්සේ ඒ සෑයවල් ටික හදන්න තීරණය කරනවා නම් හොඳයි. එහෙම දැනේ. තමන් ලද වාසනාව තමන් අඳුනගත්තොත් එහෙම දැනේ. ඒ නිසා අඳුනගන්නට අපට ප්‍රතිරූප දේශ වාසය නැමැති වාසනාවන්ත චක්‍රය අපට මුණ ගැසී තිබේ. සුපින්වතුල්ලා හැම දෙනාහට මේ දහම් ඇසෙන සියලු දෙනාහට ඔය ප්‍රතිරූප දේශ වාසය නැමැති ඒ මහ වාසනාවන්ත චක්‍රය
තවදුරටත් ජීවන ගමන පුරාවට ආරක්ෂා වේවා කියලා සෙත් පතනවා. පතිරූපදේශ වාසය රැක ගන්න පින්වතුනි. පතිරූපදේශ වාසය සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේ වදාළ නේද මහා මංගල සූත්‍රයේදී පතිරූපදේශ වාසෝච ඒතං මංගලමුත්තමං පින් කරන්නට කුසල් වඩන්නට යහපතේ ධර්මයේ හැසිරෙන්නට සුදුසු ප්‍රදේශයක වාසය කිරීම එයනම් ජීවන ගමනට ඒකාන්ත කොට මංගල කරුණකි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දෙවෙනි චක්‍රය මොකද්ද? සප්පුරිසූප පස්සයෝ පතිරූපදේශ වාසයක ඉපදී ජීවිතේ ගත කළත් එයා අඳුනගෙන නැත්තම් සත්පුරුෂයෝ. එයා දන්නේ නැත්තම් සත්පුරුෂයෝ කවුද? එයා දන්නේ නැත්තම් කල්යාණ මිත්‍රයෝ කවුද? එයාට අර පතිරූපදේශ වාසයෙන් නෙලන්න තියෙන යහපතේ ලොකු කොටස අහිමි වෙලා යනවා. ඒක කොච්චර වෙලා තියෙනවද අද වර්තමානයේ සමහරු සත්පුරුෂයෝ කියලා වාඩි වෙන්නේ මේ නම් සත්පුරුෂයෙක් වෙන්න ඇති කියලා බණක් අහන්න වාඩි වෙන්නේ අසත්පුරුෂයෙකුලක ළඟ. කරන්න දෙයක් නැහැ. කොහෙන් හොයන්නද? අද මේ වෙසක් තෙමගුල් සැමරුම කරන මේ පින්බර වෙසඟේ ඔයාලා අද දවසේ කීවතාවක් ජාත චේතිය වන්දනා කරන්න ඇද්දනේ? ඔයාලා අද දවසේ අනිවාර්යෙන් බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත්වෙච්චි බුද්ධ ගයාව සිහි කරගෙන මෙහි ඉඳලා බෝධිචීතිය වල වඳින්න ඇති. ඒ භාග්‍යතුන් වහන්සේගේ මහා පරිනිර්වාණය සිද්ධ වෙච්ච කුසිනාරාවේ නිබ්බාන චීතිය වල මෙහි ඉඳලා වඳින්න ඇති. අපිට ඒකට අවස්ථාව ලැබුණා කල්යාණ මිත්‍ර ඇසුරක් නිසා. දැන් කලන මිතුරු වෙස් අරගෙන ඔන්න පවිටු ගිහි පැවිදි පිරිසක් හැදිලා ඉන්නවා ලංකාවේ බුදුන් උපන්නා කියලා. අපිට මෙයාලගේ ළඟත් අද වෙසක් පොයේ දවසේ ගිහින් කට්ටිය ඇති. එයාලා ජාත චේති කියලා වැන්දෙව්වොත් වන්දවයි මේ ලංකාවේ කොහේරි තියෙන කැලයා. හදාගත්ත බහුභූතයක් වන්දවයි. තමන් ගත්ත වැරදි මතයක් තියෙන තැන එතන තමයි තියෙන්නේ. එතන තමයි මේ වන්දනා කළ යුත්තේ. එයාලා මොනවා කරන්නද අහිංසක මිනිස්සු? ඇයි ඒ අහිංසක මිනිස්සු හරියට කෙමන ඇතුළට රිංගගත්ත මාළු ටික වගේ වුණා. මාළුන් අල්ලන්න දාන උගලක් නෙවෙයි කෙමන කියන්නේ. කෙමන ගැහුවට පස්සේ කෙමන අස්සට මාළුවට යන්න පුළුවන්. ඒ කෙමන කැහැටි කෙමන වල දන්නවද ඔයාලා? කෙමනක ස්වභාවය එහෙමයි. කෙමන දැම්මට පස්සේ කෙමනේ ඇතුළට මාළුවට රිංග ගන්න පුළුවන්. හැබැයි රිංගුවොත් එන්න බෑ. එයාට යන්න පුළුවන්. කෙමන ඇතුළට රිංග ගත්ත මාළුවා දන්නේත් නෑ මං කෙමන ඇතුළේ හිර වුණා කියලා. ඌ අන්තිමේ විපතටපත් වෙන දවසේ ඒ කියන්නේ අර කෙමන උඩට ඔසවලා අරගෙන ඌව මසට බැදුමකට ඌව ගන්න ලැහැත් වෙනකොට තමයි උට තේරෙන්නේ. හප්පි මම මේ ඉඳලා තියෙන කෙමනක් ඇතුළේනේ. එතකොට පරක්කු වෙඩි. තමන්ම කරපු පාප කර්මයෝ තමන්ගෙම මිසදිටු තමන් කරා විපාක පිණිස කරකැවිලා එන දවසක් එනවා. එදාට පරක්කු වෙඩි. සත්පුරුෂය අඳන ගැනීම එක විශේෂ දෙයක්. බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ සමස්ත ජනයාව කොටස් දෙකකට බෙදුවා. අශෘතව පෘථග්ජන, ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවක. අශෘතව පෘථග්ජනයා ගැන වදාරද්දී බුදුරජාණන් වහන්සේ පෙන්නනවා අශෘතව පෘථග්ජනයාගේ ලක්ෂණ 6. මොනවද ඒ ලක්ෂණ 6? සත්පුරුෂාණං අදස්සාවි. එයා සත්පුරුෂයෝ දන්නේ අඳුන ගන්න දක්ෂ නැහැ. සත්පුරුෂ ධම්මස අකෝවිදෝ. සත්පුරුෂ ධර්මයට දක්ෂත් නැහැ. සත්පුරුෂ ධම්මේ අවිනීතෝ. සත්පුරුෂ ධර්මයක එයා හික්මෙන්නේ නැහැ. අරියාණං අදස්සාවි. ආර්යයන් වහන්සේලාව එයාට තේරෙන්නේ අඳුන ගන්න බෑ. ආර්ය ධම්මස අකෝවිදෝ. ආර්ය ධර්මයට දක්ෂත් නැහැ. ආර්ය ධම්මේ අවිනීතෝ. ආර්ය ධර්මික හික්මෙන්නේ නැහැ. අසත්පුරුෂ ඒ අසත්පුරුෂ ආශ්‍රයක ගිහින් අතරමං වෙන්නේ ඒ අසෘතව පෘථග්ජනයා. එයා වුණා. පතිරූප දේශවාසීක ඉපදිලා හිටියත් එයා අසෘතව පෘථග්ජන කොටට වැටුණොත් එහෙම එයාට අර වාසනාව වැඩ කරන්නේ.
පොඩි කොටසයි වැඩ කරන්නේ. ඔය ඉතින් සමහරවිට බුද්ධං සරණං ගච්ඡාමි කියලා පොඩ්ඩක් ඇහි. ශ්‍රමණ රුව දකින්න ලැබෙයි ඩිංගිතා. ඒ ශ්‍රමණ රුව දකින්න ලැබෙන එකම මේ ඇතෙම්මු මේ පතිරූපදේශ වාසී හින්දා පව් පුරව ගන්නවත් දැකලා නේද ඔයාලා? මට ඇතෙම්මු ගැන හිතලා තියෙනවා. ඉතින් මේ මිනිස්සු මෙහි උපදින්න නැතුව අපරාධය අප්පා මේ මිනිස්සු උපදින්න තිබේ ඇමරිකාවේවත්. අවුලක් නැහැ. මෙහි ඉපදිලා මෙහි සෑයට ගරහනවා. සෑ සටහනක්වත් නැති ඇමරිකාවවත් ඉපදිලා හිටියනම් අනේ අවුලක් නැහැ. ওই තියෙන බිල්ඩින් එකක් දිහා බලාගෙන මේ මිනිස්සු ඉඳී. මෙහි ඉපදිච්ච නිසා බෝධීන් වහන්සේට ඉදි කරපු රන් වැටට ගරහනවා සමහරු. එක්කෝ මේ බෝධීන් වහන්සේ උදෙසා පූජාවක් කරනොත් මේකට ගරහනවා. මේ සෑය හදන්න ලැහැතිනකොට ඔන්න සංඝයා කියනවා ඔයාලට සෑය ඉදි කරන්න ගඩොල් පූජා කරෑකි. ඒ ගඩොල් පූජාවට කැමති අය ඒක රාශි වෙන්න ඔන්න සමාජ මාධ්‍ය දානවා. ඒ ගඩොල් පූජාවට එකතු වෙන්න ගඩොලකට මෙච්චර විතර වියදමක් යනවා. ඕන්න අපි තුමු දැම්ම කියලා. එහෙම දැම්මට පස්සේ ඕන්නේ ඒක දකිනවා. අර ශ්‍රද්ධා හීන ශ්‍රද්ධාවක් නැති මිනිස්සේ. අනේ අර ගඩොලට හූලනවා. ඒ මිනිසයා අපරාධිතේ සෑය ඉදි කරන මේ භූමිය උපදින්න නැතුව ඔය කැනඩාවේ පැත්තට ඉපදිලා හිටියනම් ඒ මිනිසා එමනම් දකින්න ඔය වෙන බිල්ඩින් හදන ගඩොලක් නේ. අරුබුදයක් නේ. පතිරූපදේශ වාසය ඇතෙමුති වනසාගෙන ඒ වනසිච්චි බොහෝ දිනකට ඒකට හේතුව පිංගතුනේ සත්පුරුෂය අඳුන ගන්න බැරි වෙලා. කල්යාණ මිත්‍රය අඳුන ගන්න බැරි වෙලා. සත්පුරුෂයාගේ ඇසුරට එයාලා වැටිලා නැහැ. මම මේ වචන ටික ඔයාලට කියන්නේ ඔයාලව රැක ගන්න. ඔයාලගේ වාසනාව මා පෙන්නුවොත් එහෙම ඔයාලට ඒ වාසනාව අඳුන ගන්න දකින්න යම් හිතේ ප්‍රබෝධවත් බවකුත් ඔයාලා ගාව තියෙනවා නම් ඔයාලා උක රැක ගනීනේ. ඒක ඔයාලට ඉතුරු වෙයි. මොකද අර පිරිස ගැන අපි බලන්න තියෙන්නේ මම ඔයාලා දිහා බලනවටත් වඩා අනුකම්පාවෙන් තමයි. මට ඒ බඳු පිරිස දිහා බලන්න වෙන්නේ. ඔයාලා ගැන බලනවටත් වඩා අනුකම්පාවකින් තමයි එයාලා දිහා බලන්න වෙන්නේ. එහෙම නෙවෙයිද සරියුත් මොනිද අපට කිව්වේ? සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා යම් කිසි කෙනෙකුගේ කායික ක්‍රියා සවුත්තුණා. හැබැයි එයා කතා කරන වචන යහපත් නම් කායික ක්‍රියා සිහි නොකර කතා කරන යහපත් වචන ගැන හිතලා ඒ මනුස්සයා සම්බන්ධයෙන් නොගැටී ඉන්න කිව්වා. යම් කිසි මිනිසෙකුගේ වචන සවුත්තු නම් හැබැයි කායික ක්‍රියා හොඳයි නම් සවුත්තු වචන ගැන හිතන්නේ නැතුව හොඳ කායික ක්‍රියා ගැන සිහි කරලා ඒ මනුස්සයාට නොගැටී ඉන්න කිව්වා. යම් කිසි මිනිසෙකුගේ කායික ක්‍රියාත් සවුත්තුයි වචනත් සවුත්තුයි. හැබැයි ඒ මිනිස්යාගේ අදහස් ආකල්ප ඒව ලස්සනයි කියලා දැනෙනවනම් එයා සිල් සමාදන් වෙනවා. ඊළඟට එයා ওই දන්සලක් එහෙම දෙනකොට එයා ක්‍රියාකාරී කෙනෙක් විදිහට ඒ දන්සලේ වැඩ කරනවා. ওই ශ්‍රම දාන පින්කමක් එහෙම තියෙද්දී එයා ඇවිල්ලා මේ පොයට සිල් ගන්න ආවේ නැතත් එයා ශ්‍රම දාන පින්කමේ එයා උනන්දුවෙන් ඒ කටයුත්තේ දෙනවා. එහෙම මිනිස්සු එක එක ස්වභාවයෙන් යුක්තයිනේ නේ. එතකොට මේ මිනිහයාගේ යහපත් ආකල්පේ දිහා බලන්න කිව්වා. ඒ මිනිහයාගේ සෞත්තු කායික ක්‍රියා සෞත්තු වචන අනේ ඒව පැත්තකින් තියන්න කිව්වා. ඒ මිනිහයා ගාව තියෙන හොඳ ආකල්ප ටික දිහා බලලා නොගැටී ඉන්න කිව්වා. කවුද එහෙම වදාළේ? ප්‍රඥාවෙන් අග්‍රේසර අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ එහෙම දේශනා කළා. එහෙම හදාගන්නකෝ ජීවිතේ ගැටෙන මේ කුණු හොයන ජීවිතයක් ඔයාලා හදාගන්න එපා. හොඳ තැනක් බලලා ඒ හොඳ තැන දිහා බලාගෙන තමන්ගේ හිත දූෂිත කරගන්න නැතුව ඉන්න කිව්වා. ඒක තමයි මේ ජීවිතේ තමන්ගේ සුව පහසුව හසුරව ගන්න තියෙන හොඳම ක්‍රමය. නමුත් අපි හිතමු මෙන්න මෙහෙම තැනක් තියෙනවද? මං හිතන්නේ මෙහෙම තැනක් නැතුව ඇති කියලා. මට හිතෙන්නේ ලංකාවේ එක තැනක්වත්. අපි හිතමු ගමක යම්කිසි කාන්තාවක් ඉන්නවයි කියලා. ඒ කාන්තාව පුරුෂයෝ කීප දෙනෙක් ඇසුරු කරන කාන්තාවක් ගමේම ප්‍රසිද්ධයි. ඒ කාන්තාව අපි හිතමු පොයට ඇය උතුරු සලුවක් දාගෙන සිල් ගන්න එනවා.
එක ගමක්වත් ඇද්ද මේ ලංකාවේ? එක ගමක්වත්, එක විහාරස්ථානයක්, එක ගමක් ඇද්ද? අනේ ඉතින් ඔය අනිත් දවස්වලට නාටකම් නටාගෙන හිටියට පොයට සිල් ගන්න එනවනේ තින්නේ. එහෙම අර කාන්තාව දිහා බලන එක ගමක්වත් ඇද්ද? සිල් ගන්න ආපු ඈයෝම සිල් ගන්න ඇවිත් ඉන්න අයම සමහරවිට අර කාන්තාව ගැන කතා වෙනවා. ඔය අද ඔය රෙද්ද පටලගෙන ආවට සිල් රෙද්ද අපිනේ දන්නේ අනිත් දවසට නටන නාටක. අර එක දවසක් පුරුදු කරන හොඳ දිහා බලන්න බෑ නේ මිනිසුන්ට. අනිවාර්යෙන් බලන්නේ කොච්චර හොඳ කළත් නරක තැනමයිනේ. මොකද්ද අවුලක් නිකන් ඔයාලට පේන්නේ නැද්ද මම මේක කිව්වන් පස්සේවත්? අපිට මේ යහපත් දේවල් පිනිපිනිත් අපි ඕන නැති කුණක් දිහා බලනවා කියලා එකක් නිකන් දැනෙන්නේ නැද්ද? සරියුත් මුනිදු කියනවා මට පුදුම හිතුණා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ඒ වචන ටිකට න සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා එවෙත්නි ඉන්නවනම් මෙන්න මෙහෙම කායික ක්‍රියාත් ගන්න දෙයක් නැහැ. කතා කරන වචන ගන්න දෙයක්වත් නැහැ. අදහසක් ආකල්පයකුත් පහදින්න එකක් නැහැ. සිල් රැකිල්ලකුත් නැහැ, දන් දීමකුත් නැහැ. ගන්න දෙයක් නැති මිනිස්සෙක් ඉන්නවනම් එවෙත්නි එයාට උපේක්ෂාව පතුරවන්න. හරියට මේ වගේ හිතන්න කිව්වා. කාන්තාර ගමනක තනියම යන්න කිව්ව මිනිස්සෙක් කාන්තාරේ මැද ඒ මිනිසයාට තිබිච්ච කෑම ඉවර වෙලා වතුරත් ඉවර වෙලා ඒ මිනිසයා ලෙඩ වෙලා උපස්ථාන කරන්න කෙනෙකුත් නැහැ. ලෙඩෙත් එන්න උත්සන්න වෙනවා. මේ මිනිසයාට කාන්තාරේ ඉස්සරහට ගියත් දුරයි ආපහු හැරලාවත් දුරයි. මේ මිනිස්සයා මේ කාන්තාරේ දැන් අසරණ වෙලා. එහෙම මිනිස්සෙක්ව දැක්කොත් එහෙම සාමාන්‍ය මිනිසෙකුට මොකක්ද හිතෙන්නේ යා ගැන? ඔයාලා දැක්කොත් එහෙම අසරණ වෙලා බේර ගන්නත් බැරි අපි මිනිස්සෙක් පැත්තකින් තියමු. අපි දකින්න නේද සමහරවිට ওই බල්ලොන්ට එහෙම ලෙඩ හැදිලා ඒ බල්ලෝ පණුව ගහලා සමහරට පිටිපස්ස බිම ඇදී බල්ලෝ ඉන්නවා. අපි සමහරවිට ඒ දැක්කට පස්සේ අපි හිතේ හට ගන්නව නේද හරි අනුකම්පාවක්. අනේ පව්. ගොඩක්ම සෞතු මිනිහා ගැන අනුකම්පාවෙන් බලන්න කිව්වා. අර කාන්තාර මාර්ගයේ ඉන්න මිනිස්සයා ගැන දකින්න කෙනෙක් හිතනවා අනේ මේ මිනිස්සයාට ඉබේම ලෙඩේ හොඳ වෙනවා නම් කොච්චර හොඳද? එක්ක මේ පාරෙන් වෙන මිනිස්සෙක්වත් ඇවිත් මෙයාට හයියක් වෙනවා නම් කොච්චර හොඳද? මෙයාට කණ්ඩ ඩිංගිත්තක් දෙන්න පුළුවන් කෙනෙක්, වතුර පොදක් දෙන්න පුළුවන් කෙනෙක්, මෙයාගේ ලෙඩේ හොඳ වෙන්න බේතක් කරන්න පුළුවන් කෙනෙක් මෙයාට හම්බ වෙනවා නම් කොච්චර හොඳද? එයා සම්බන්ධයෙන් තමයි ලොකුම අනුකම්පාවකින් අපි බැලිය යුත්තේ. ඒ නිසා මේ ධර්මයක හැසිරෙන්න වාසනාව නැති අය දිහා ධර්මයේ ලැබිච්ච යහලා අනුකම්පා පිරුණු ඇස් දෙකකින් බලන්න. අනේ මේ අයට සත්පුරුෂයෝ ඇසුරු කරන්න ලැබෙනවා නම් කොච්චර හොඳද? මෙයාලගේ හිතටත් වදින විදිහට බණක් කියන්න පුළුවන් දේශකයන් වහන්සේ නමක් මෙයාලට හම්බ වෙනවා නම් කොච්චර හොඳද? එහෙම දේශකයන් වහන්සේ නමකගේ බණක් අහලා මෙයාලගේ මේ සෞතු ජීවිතේ මෙයාලා හදා ගන්නවා නම් අප්පා කොච්චර හොඳද? මේ දුස්සීලකම් පැත්තකින් තියලා සිල් රකින්න පටන් ගන්නවා නම් කොච්චර හොඳද මෙයාලා? ආන් එහෙම හිතන්න පටන් ගන්න කිව්වා. කොතරම් ලස්සනද රහතුන් ලෝකයේ දැක්ක පිළිවෙලනේ. කොණු ගඳ ගහන ලෝකේ රහතුන් පිරිසුදු දේවල් ටික විතරක් එකතු කරගෙන සැනසෙල්ල ඉඳලානේ. අපි නගර සභාවේ කරත්තය පිටිපස්සෙන් අපි හිතමු ගියා කියලා. ඒ නගර සභාවේ කරත්තය පිරලා තියෙන්නේ මොනවද? නගරේ තියෙන කුණු ටික ඒකේ තියෙන්නේ. ඒ කරත්තේ ළඟින් ගියත් අපිට එන්නේ ගඳක්මයි. ඇයි නගරේ තියෙන කුණු ටික ඔක්කොම ඒකේ තියෙනවා. අපි ජීවිතෙන් නිකන් නගර සභා කරත්තයක් වගේ කරගත්තොත් කුණු ටික ඔක්කොම අපේ ළඟ. ඒ නගර සභා කරත්තේ එහෙම නැත්නම් නගර සභාවේ ලොරි අරගෙන යන මිනිස්සයන්ට හැමතිස්සෙම දැනෙන්නේ නගරේ තියෙන කුණු ගඳනේ. මෙහි මේ මල් එහෙම හරියට එක එක තැන් වලට යවන ප්‍රදේශයක් නෙමේ ආනමඩුව මේ පැත්ත. අපි තුමු උදෑසනම මල් නෙලන කෙනෙක් ඉන්නවා. එයා ගිහිල්ලා උදේම
එක්කෝ නිල් මානෙල් එක්කෝ රතු නෙළුම්. එයා උදේම ඒව නෙලනවා. එයා බැහැගෙන ඉන්නේ අර නෙළුම් මල් නිල් මානෙල් මල් ගොඩේ. එයා ඒකේ බැහැලා ඉස්සරහට යන්න යන්න එයාට දැනෙන්නේ හාත්පසින් නෙළුම් සුවඳ නෙමෙයිද? නිල් මානෙල් සුවඳ නෙමෙයිද? එයා මේ මල් ටික කඩාගෙන අරගෙන ඇවිත් එයා අපි හිතමු දාගත්ත කූඩේකට. ඒ කූඩේ උස්සන් යනකම් එයාට දැනෙන්නේ සුවඳ නෙමෙයිද? ඇයි එයා එකතු කරගත්තේ මොනවද? එයා එකතු කරගත්තේ සුවඳ ටික. ගඳ ටික එකතු කරගත්තොත් ගඳ ටික ඉතුරු වෙනු ඇති. සුවඳ ටික හඳුනාගෙන සුවඳ ටික එකතු කරගත්තොත් ඒ සුවඳ එකතු කරගත්ත කෙනාට සුවඳ හැම සැනසෙල්ලේ ඉඳ ලැබෙනු ඇති. අන්න අඳුනගන්න. සත්පුරුෂයා කල්යාණ මිත්‍රය අඳුනගෙන තමා රැක ගන්නවා කියන්නේ ඕකට පිංගුතුනේ. ශ්‍රොතවත් ආර්ය ශ්‍රාවකයා ගැන භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා මෙහිම. එයාගේ ගාව තියෙනවා ලක්ෂණ 6ක්. එයා ආර්යයන් වහන්සේලා අඳුනගන්න දක්ෂයි. සත්පුරුෂයෝ අඳුනගන්න දක්ෂයි. ආර්ය ධර්මයට දක්ෂයි. සත්පුරුෂයන්ගේ ධර්මයට දක්ෂයි. ආර්ය ධර්මයේ එයා හරි දක්ෂ විදියට හික්මෙනවා. සත්පුරුෂයන්ගේ ධර්මයේ එයා හරි දක්ෂ විදියට හික්මෙනවා. අන්න එයාගේ වාසනාව කැරකෙනවා. එයාගේ වාසනාව කැරකෙනවා. ආර්යයන්ගේ සත්පුරුෂයන්ගේ ධර්මයේ හික්මෙන්ට දක්ෂ කෙනාට එයාගේ වාසනාව නම් කරකැවෙන්න පටන් ගන්නවා. මේක සිද්ධ වුණේ මේක ඉන්දියාවේ විස්තරයක්. ඔය මට මතක විදියට සුරට්ට ජනපදයේ පැත්තට වෙන්නද කොහෙද මේක? එක විහාරයක් තිබ්බා. ඒක ගොඩාක් සංඝයාට වැඩ ඉන්න පුළුවන් විහාරයක් නෙමෙයි. ඒ වෙහෙරේ ඒ කාලේ වැඩ හිටි එකම එක ස්වාමීන් වහන්සේ නම. උන්වහන්සේ හරි ගුණවන්ත අහිංසක සාසනම. උන්වහන්සේ හැමදාම ගමට පිණ්ඩපාතේ වැඩම කරලා ඔය ගමේ මිනිසුන්ගෙන් ලැබෙන දාන චුට්ටක් අරගෙන ඇවිත් ඒ විහාරේ තිබුණා සෑයක්. ඒ සෑරජාන් වහන්සේට උපස්ථානයක් ආදියත් කරලා උන්වහන්සේ පාඩුවේ බණ භාවනා කරා හිටපු භික්ෂුවක්. ওই ගමේ හිටියා මිනිසුන්ගේ ඔය ගෙවල් වලට මේ හොඳ අවධානයෙන් ඉඳලා රෑ පංගලමේ එහෙම පොඩ්ඩක් පැනලා ඒ ගෙදර වටිනා පහේ දෙයක් තිබ්බොත් එහෙම ඕක හොරකම් කරගෙන යන જાති හොරෙක් හිටියා. හරකෙක් එළිය බැඳලා හිටියොත් එහෙම රෑ බැඳලා හිටපු හරකා එළි වෙද්දි නැහැ. මේ අරන් ගිහින් පුවක් කිත්තක් එහෙම තිබ්බොත් එහෙම පොඩ්ඩක් බරට රෑට එළි වෙනකොට පුවක් කිත්ත නැහැ. කේල් කැනක් වගේ තිබ්බොත් එහෙම එළි වෙද්දි කේල් කැන නැහැ. ආන් ඒ જાති හොරු ඉන්නේ ওই ගම්මානවල. ඒ જાති හොරෙක් මෙයා. මෙයා දවසක් රෑ තිස්සේ මොකක් හරි හොරකම් කරගන්න ඇවිද්දා. ඇවිදලා අඩු ගානේ බඩ පුරව ගන්න කියලා අඹ ගෙඩියක් තරම් දෙයක්වත් කඩා ගන්න හම්බුන්නේ නැහැ. මොකොත්ම තිබ්බේ නැහැ. රෑ තිස්සේ ඇවිදලා එළි වෙන යාමේ වෙනකොට ඇවිදපු මහන්සියයි මොකුත් නොකාපු බඩගින්නයි එක්ක හිම්බත් වෙලා මෙයා අහම්බෙට ආවා. අර විහාරේ පැත්තට දැන් මේ මිනිස්සයා එනවා. මේක උදේ 8:00 9 වගේ කියලා හිතමු අපි. ඒ වගේ වෙලාවට මේ මිනිස්සයා ආවේ. එතකොට මේ මොහොතේම අර ස්වාමීන් වහන්සේ උදේ පාන්දර ගමට පිණ්ඩපාත වැඩම කරලා ගමේ ලැබිච්චි පිණ්ඩපාත පාත්‍රේ මේ ස්වාමීන් වහන්සේ අරගෙන ඇවිත් අර සංඝාවාසී මේසයක් උඩ පාත්‍ර තැටියකින් වහලා මං ඩිංගිත්තක් මේ ඇඟපත හොදගෙන ඇවිල්ලාම වළඳනවා කියලා මේක චුට්ටක් තියලා තිබ්බා. උන්වහන්සේ ඇඟපත හොදගන්න පැම්පහසුවෙන් ගිහපු ටිකට තමයි හොරා ආවේ. මේ හොරා එන්නේ තද බඩගින්නකනේ. ඇවිල්ලා අර සංඝාවාසී මේ දොර ගාව තියෙන මේ ওই පිල් කෑල්ලේ මිනිහා වාඩි වුණා. බඩගින්නේ ඉන්නකොට ඒ බඩගිනි ස්වභාවය තදට බඩගින්න ඇවිල්ලා ඇතින ඔයාලත් තද බඩගින්න ඉඳපු අවස්ථාව ඇති. තද බඩගින්නට අර කියනෝනේ දිස්සර කතාවක් තියෙනවා මතකද? තද බඩගින්නට නිකම් පානුත් පැණි පාන් වෙනවා කියලා.
බඩගින්න වැඩි කොට කෑමවල සුවඳ වැඩි වෙනවා. අර පාත්‍ර තෙටියෙන් වහලා තිබිච්ච දාන එකේ සුවඳ මේ මිනිස්සුන්ට දැනුණා. වටපිට බැලුවා දාන එක විතරයි තියෙන්නේ. මේකින්ද මේ පුසුඹ එන්නේ කියලා. හීන් සිරුවේ තැටිය උස්සලා බැලුවා මේකේ මොකද තියෙන්නේ. අනේ මිනිස්සු පූජා කරපු කෑම තියෙන්නේ මේකේ. තද්ද කෑදරකමක් ආවා. ඉන්නේ බඩගින්නේ නේ. ඒ කෑදරකම ආවට බය හිතුණා එකපාර හිතට. නෑ සංඝයාගේ දේවල් කාලා ඊට පස්සේ ওই නැති ප්‍රශ්න. කෙල ගිලලා වහලා තිබ්බා. කෑවේ නෑ. එහෙම අර පිළි ඇවිල්ලා දැන් වාඩි වෙලා මෙයා ඉන්නවා. මෙයාගේ හිත තියෙන්නේ කෑම එකේ. මෙයා කල්පනා කරා දැන් මේ මුන්නහස මේක මේ වහලා තියලා ගිහින් තියෙන්නේ. වළඳන්න එයිනේ තව චුට්ටකින්. හැබැයි මෙහෙමයි. මම මේ අසරණෙක් විදිහට මේ විහාරයට ආපු මිනිස්සයානේ. උන්වහන්සේ භික්ෂුවක්. භික්ෂුන් කරුණාවන්ත වෙන්න බෑ. දැන් උන්වහන්සේ වැඩම කරාට පස්සේ මාව දැකලත් උන්වහන්සේ බැරි වෙලාවත් මට අඩු ගානේ බච්චුට්ටක් දෙන්නද කියලා මගෙන් ඇහුවේ හරි නැත්තම් නම් අද රැයට මම පයින්නෝ මේ විහාරෙට පැනලා පිරිකර ටික ඔක්කොම ගන්නවා. මේ හොරා මෙහෙම හිතාගෙන අතන වාඩි වෙලා ඉන්නෝ. ඉදින්දී අර ස්වාමීන් වහන්සේ වැඩියා. වැඩම කරලා උන්වහන්සේ දානේ පාත්‍රය ගන්නත් කලින් බැලුවා මිනිස්සෙක් ඉන්නවා. උන්වහන්සේ දැක්ක මුහුණු වරින්ම හොද්ද බඩගින්නක ඉන්නේ. උන්වහන්සේ ඇහුවා වින්වත කාලද? ඔහෙට බඩගිනිද? මේ මිනිහා මේ ස්වාමීන් වහන්සේගේ දිහා බැලුවා. උත්තරයක් දුන්නේ ලැජ්ජයි හිතට. මේ ස්වාමීන් වහන්සේට තේරුණා තාද බඩගින්න ඉන්නේ. උන්වහන්සේ තමන්ගේ දානේ අතහැරියා. උන්වහන්සේ කිව්වා මේ මට අද බඩගින්නේ නෑ. මේක ඔහේ කණ්ඩ. ඒ ස්වාමීන් වහන්සේ ගිහියන්ට කෑම කන්න පුළුවන් තැටියකට මේක හැලුවා. හලලා මේ ස්වාමීන් වහන්සේ දුන්න මේක කණ්ඩ. කෝප්පෙකුත් 30 කෝප්පයක් ළඟින් තිබ්බා. ආන් අර පැන්කෙන්ඩියේ තියෙන වතුර කාලා වතුර ඩිංගිතකුත් බොන්න. කාලා බීලා ඉවර වෙලා මට කතා කරන්නකෝ මං අර එහා පැත්තේ වාඩිලා ඉන්න. මේ මිනිහයාට තිබ්බ බඩගින්නට උන්වහන්සේ කණ්ඩ කිව්වා විතරයි ආයේ උන්වහන්සේට ඉතුරු කරන්නවත් හිතන්නේ නැතුව සම්පූර්ණයෙන් බත් ඇටයක් නැති වෙන්න හූරලා මේක කෑවා. කාලා වතුර ටිකක් බිව්වට පස්සේ තමයි හිතට පසුතැවිල්ලක් ආවේ. අපි මෙච්චර අහිංසක මෙච්චර ගුණ සම්පන්න මාව දැක්ක ගමන් සමන් වහන්සේට වළඳන්න තිබ්බ දාන එක සම්පූර්ණයෙන් දීපු මේ උත්තමයා ගැන ශකේ මං හිතුවානේ මහා සෞතු එකක්. අද මුන්නහන්සේ මට බත් කටක් දෙන්න ඇහුවේ නැත්තම් මං මුන්නහන්සේගේ අංගාවාසයට පැනලා පෙරිකර ටික ඔක්කොම හොරකම් කරනවා කියලා මං හිතුවානේ. මම මේක කියලා සමාව ගන්න ඕන. මං සමාව ගත්තේ නැත්තම් මට yaadෙන්නේ නැහැ. මනසට හතගත්ත හිතට බයයි. අර ස්වාමීන් වහන්සේගේ ළඟට ගිහින් ඒ ස්වාමීන් වහන්සේට වන්දනා කළා. ස්වාමීනි ඔබ වහන්සේ මාව දන්නවද? අර ස්වාමීන් වහන්සේ කිව්වා මට ඉතින් එහෙම දැනුමක් නැහැ. ඔය ගැන අදනේ මං දැක්කේ. ඒකනේ ස්වාමීනි. අදම මුණ ගැහිච්ච අදම දැක්ක මට ඔබ වහන්සේ සම්පූර්ණ පිණ්ඩපාත පාත්‍රෙම දුන්නානේ. ස්වාමීනි මට සමා වෙන්න ඕන. මං ස්වාමීනි හොරෙක්. ස්වාමීනි මං ඊයේ රෑ එළි වෙනකන් ගමේ ඇවිද්දා හොරකමක් කරගන්න අඩු ගානේ බඩ පුරව ගන්න දෙයක්ව මට හොරකම් කරගන්න බැරුව ගියා. මං බඩගින්නේ ඇවිත් ඉන්නකොට තමයි ඔබ වහන්සේ ওই දානේ පාත්‍රේ තියනවා මං දැක්කේ. ස්වාමීනි මං ඔබ වහන්සේ එන්න කලින් හිතුවානේ. අද මට මේකෙන් බත් කටක් හරි දුන්නේ නැත්තම් සංඝසතු පිරිකර ටික ඔක්කොම හොරකම් කරනවා කියලා මං හිතුවානේ. ස්වාමීනි මගේ මේ පව්කාර හිතුවිල්ලට මට සමාව දෙන්න. ඔබ වහන්සේ මට සමාව දෙනව නේද කියලා ඇහුවා. මේ අහන්නේ කාගෙන්ද? කල්යාණ මිත්‍රයෙක්ගෙන්, සත්පුරුෂයෙක්ගෙන්, උතුම් කෙනෙක්ගෙන්. උන්වහන්සේ බැලුවා මෙයාගේ අනාගතේ.
අනාගතය ගැන හිතලා උන්වහන්සේ කිව්වා නිකම්ම සමාව දෙන්න බෑ. සමාව දෙන්න නම් මටත් යමක් කෙරෙන්න ඕන කිව්වා. එතකොට මෙයා කිව්වා ස්වාමීනි ඔබ වහන්සේ කියන දෙයක් මම කරන්නම්. මොකද්ද ස්වාමීනි සමාව දෙන්න මා කළ යුත්තේ? එහෙනම් මගෙන් සමාව ලැබෙන්නේ නුඹ මේ මොහොතේ ඉඳන් බුදුරජාණන් වහන්සේව සරණ යන්න ඕන. ධර්මයේ සරණ යන්න ඕන. සංඝයා සරණ යන්න ඕන. පුළුවන්ද? මනස කිව්වා ස්වාමීනි පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඒ වගේමයි නුඹ මේ මොහොතේ ඉඳන් මම මේ කියන සිල්පද ටික ජීවිතේ තියෙනකන් රකින්න ඕන. පුළුවන්ද මේ සිල් ටික රකින්න? ස්වාමීනි කියන්න සිල්පද ටික. මේ ස්වාමීන් වහන්සේ කිව්වා ඔබ ප්‍රාණඝාතයෙන් වළකින්න ඕන. සොරකමින් වළකින්න ඕන. වැරදි කාම සේවනයෙන් වළකින්න ඕන. බොරුවෙන් වළකින්න ඕන. මත්ද්‍රව්‍ය මත් වතුර භාවිතයෙන් වළකින්න ඕන. පුළුවන්ද කියලා ඇහුවා. උගුරකට වේලිලා ගියා. එයි දැන් මේ ස්වාමීන් වහන්සේගෙන් සමාව ලැබෙන්න නම් මේක කරන්න ඕන. මේ මිනිස්සයා කල්පනා කළා මං මේක මොකද්ද මං කරන්නේ? ප්‍රාණඝාතයෙන් වළකිනවා කියන එක මට බෑනේ. මං සත්තු මරණ මිනිස්සේ. මං ඔය මේ මාළු අල්ලල්ල ඕකෙම මං ජීවත් වෙනවා. මට මේ මදුරුව වහනකොට එහෙම ඕව වාවගෙන ඉන්න බෑ. මං ගහලා හරිනවා. ඒ නිසා මට ඒක හරියන්නේ නැහැ. ඒක බෑ. ඒක නම් බෑ ස්වාමීනි. ප්‍රාණඝාතයෙන් වළකින්න නම් බෑ කිව්වා. ස්වාමීනි හොරකමින් වළකිනවා කියන එකත් බෑ. ඉතින් ස්වාමීනි කොහොමත් මං හොරානේ. ඒක බෑ. මං යා කීයක් හරි මොනවා හරි හොයාගන්නේ ස්වාමීනි හොරකමින්. ඕක කරන්න මට බෑ. ඔය හොරකම් වල ගියාට පස්සේ සමහර කතුන්ගෙන් මට ආරාධනා ලැබිලා තියෙනවා. ඉතින් එහෙම ලැබුණාට පස්සේ ස්වාමීනි මාත් ආසයි. ඒ හින්දා වැරදි කාමසේවනේ වළකිනවා කියලා ඕක කරන්නත් මට බෑ. හොරකම මාටුනොත් එහෙම බේරෙන්න තියෙන ස්වාමීනි බොරුව. ඒ හින්දා බොරු කීමෙන් වළකින්න මට බෑ. මං ස්වාමීනි මේ වෙද්දිත් ඔය ඉඳ හිට මද්ද්‍රව්‍ය මත් වතුර පාවිච්චි කරනවා. බෑ කිව්වා. මෙයා පන්සිල් ටික රැකගන්න බෑ කියන ප්‍රතික්ෂේප කළා. එයාට පන්සිල් රැකගන්න බැරි දුර්වලකම තිබ්බා. හැබැයි යාගාව ලස්සන ගුණයක් තිබ්බා. මොකද්ද? පන්සිල් ටික රැකගන්න බැරි දුර්වලකම තිබ්බා. ඇත්ත. හැබැයි යාගේ ළඟ තිබ්බා ලස්සන ගුණයකුත්. මොකද්ද? ඒ මිනිහා අවංකයි. අවංකයි මිනිහා. බොරුවට පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියපු චරිතය නෙමෙයි. බොරුවට සුරාමේරේ මජ්ජපමාදට්ඨාන වේරමණී කියපු මිනිසෙක් නෙමෙයි. හල්ලාලකම් වනචරකම් කර කර බොරුවට කාමේසු මිච්ඡාචාරා කියපු චරිතය නෙමෙයි. මේ මිනිසෙක් ගාව තිබ්බ අවංකකම. මේ මිනිසයා කිව්වනේ කෙලින්ම බෑ කියලා. අර ස්වාමීන් වහන්සේ කිව්වා බෑ කියලා බෑ. ඉතින් සමාව ලැබෙන්න නම් කරන්න වෙනවා. පහම බැරි නම් එකක් තෝරගන්න ඕන. තෙරුවන් සරණේ පිහිටලා එක සිල්පදයක් රකින්න ඕන. දැන් ওই පහෙන් එකක් තෝරගන්න ඕන කිව්වා. මේ මනුස්සයා සෑහෙන වෙලාවක ඔළුව කහ කහ කල්පනා කළා දැන් මොකක්ද මං නවත්තන්නේ? මෙයා තීරණය කළා කමක් නැහැ. තව චුට්ටි දවසකින් ඉතින් මං විවාහත් වෙයිනේ දැන් තරුණයානේ. බඳිනකන් ඉවසගෙන ඉන්නවා. වැරදි කාම සේවනය කරන්නේ නැහැ. අනේ තෝරගත්තා. තුන්වෙනි ශික්ෂාපදේ තෝරගත්තා. හරි ස්වාමීනි මං තුන්වෙනි සිල්පදේ විතරක් සමාදන් වෙනවා. මං ඒක රකින්නවා. ඔන්න ඒ ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන සිල්පදේ විතරක් මෙයාට සමාදන් කළා. මෙයා ඔන්න සිල් සමාදන් වෙලා පිටත් වෙලා ගියා. එදා රැත් මෙයා හොරකම යනවා. ඒ මෙයාට අරුබුදයක් නැහැ නේ හොරකමෙන් වළකිනවා කියලා සමාදන් වුණේ. මෙයා හොරකම යනවා. යද්දි දැක්කා සුදු පාට හැඩ හොඳ පෙනුමට ඉන්න මහත දෙහෙත ගොන්නු දෙන්නේ සිටු ගෙදරක ඉස්සරහම බැඳලා. මේ මිනිසයාට ගොන්නු දෙන්නගේ හැඩ නෙමෙයි පෙවුනේ. මේ මිනිසයාගේ හිතට නිකන් දැනුණා කිලෝ ගන්න.
අරකා නම් මෙච්චර කිලෝ ගාණක් ඇති. අරකා මෙච්චර බරක් ඇති. අහවල් හරක් මස් කඩේට දුන්නොත් එහෙම මෙච්චර ගාණක් හොයාගත්තකි. ගාණ දෙනුනේ. මේ සිටු ගෙදර ලයිට් නිවලා මේ පහන් නිවලා සිටු ගෙදර කට්ටිය නින්දට යනකම් මං ඉන්නවා කියලා හිතලා ඕන්න මේ මිනිස්සයා පඳුරකට මුවා වෙලා අතනම වාඩි වෙලා බලාගෙන හිටියා සිටු ගෙදර කට්ටිය පොඩ්ඩක් නින්දට යනකම්. සිටු ගෙදර පහන් ටික ඔක්කොම නිවුණා. එදා හඳ පායපු රාත්‍රිය මෙයා වැටින් පැන්නා. වැටින් පයින්නකොටම ඒ පැනපු පොඩි සද්දය ඒ සිටු ගෙදර සිටු බිරිඳ ඒ වෙලාවේ නිදාගෙන නෙමෙයි හිටියේ. ස්වාමි පුරුෂයාත් එක්ක යහනේ ඈ හිටියා. ඇයට නිින්ද ගිහින් හිටියේ නැහැ. ඇයට එකපාර ඇහුණා යම්කිසි සද්දයක්. ඇය ඔළුව උස්සලා බැලුවා. බලනකොට ජනෙල් කවුළුවෙන් ඇයට පේනවා තමන්ගේ සිටු මන්දිරේ මිදුලට පැනලා එකෙක් උඩුකය නිරුවත් මේ මිනිස්යාගේ කොල්ලගේ ඒ නිරුවත් උඩුකයට හඳ එළිය වැටිලා. ඇයට පේනවා හොඳ හැඩකාර කඩවසන් එකෙක් නෙමේ. ඇගේ හිතට නුරා සිතුවිලි ආවනේ. ඇය බැලුවා ස්වාමි පුරුෂයාගේ දිහා. ස්වාමි පුරුෂයා හෙල්ලෙන්නේ නිදි. මිනිසයා නිදාගෙන ඉන්න වෙලාවේ මේ කොල්ලත් ළඟටම ආපු එකේ මං අද මේ කොල්ලත් එක්ක එක් වෙනවා. ඇය එහෙම හිතලා මිනිසයාට ඇහෙන්නේ නැති වෙන්න හීන් සීරුවේ නැගිට්ටා. මේ කොල්ලගේ පිටිපස්සෙන් ඇවිල්ලා හීන් සීරුවේ මේ කොල්ලගේ අත අල්ලලා මේ කොල්ලට කතා කළා. "ඒයි උඹ මොකෝ අපේ වත්තේ?" රහසෙන් කතාව. මේ කොල්ලට හීන් දාඩිය දැම්ම. ඒ යහුණා අතටම. මේ කොල්ල කිව්වා "අනේ සිටු දේවි කියන්න එපා කාටවත්. අනේ මම මේ ගොන්නු දෙන්නම පන්නන්න ආවේ. අනේ මං කිසි දෙයකට මං අත තියන්නේ. මං කිසි දෙයක් හොරකම් කළෙත් නැහැ. අනේ මට යන්න දෙන්න මට සමා වෙලා." එතකොට අර සිටු දේවි කිව්වා "නෑ නෑ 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 මං ඔබට කරදරයක් කරන්නේ නෑ. උඹ ගොන්න දෙන්නත් අරගෙනම ඵලයක්. ප්‍රශ්නයක් නෑ මට. හැබැයි මං උඹට කරදරයක් නොකර යන්න දෙන්නේ මං කියන දේ උඹ කළොත්." එතකොට මේ කොල්ලා ඇහුවා "කියන්න සිටු දේවි මොකද්ද මං කරන්න ඕන?" ඇය කියලා තියෙනවා ඒ බණ පොතේ මේක තියෙනවා. මේක සිහලවත්තුවේ තියෙන කතාව. ඇය කියනවා "බලාපන් තරුණයෝ උඹේ ඇඟ. උඹේ ඔය හැඩි දෙඩි අඟෙන් මේ මගේ කාම ගින්න නිවා දමාපන්." ඒ කිව්වේ මේ නිකන් වැදගත් වචන වලින් මේ කිව්වට මේ කිව්වේ මොන කතාවක්ද? අවලම් පහේ කතාවක් මේ කිව්වේ. ඒ නරක දෙයකට යෝජනා කළා. එතකොටම මේ කොල්ලන්ට මතක් වුණා සිල්පදේ. මෙයා කිව්වා "ආපෝ සිටු දේවි බෑ. බෑ සිටු දේවි බෑ. මම සිල් සමාදන් වෙලා ඉන්නේ. මං එකම එක සිල්පදයේ ජීවිතේ සමාදන් වුණා උතුම් සංගරුවණක් හින්දා. බෑ සිටු දේවි. බෑ කියලා බෑ. මං දැන් එක අප්පුඩි පාරකින් මට පුළුවන් මුටු සිටු මන්දිරේම අවදි කරවන්න. ඔබේ ජීවිතේ උනන් නැති වෙන්න පුළුවන්. ඒ නිසා දැන් තීරණයක් ගන්න ඕන." මේ කොල්ලා කිව්වා "බෑ සිටු දේවි. මං පොරොන්දුවක් වුණා නම් උනාමයි. බෑ. ඔබට මාව අල්ලලා දෙන්න ඕන නම් මාව අල්ලලා දෙන්න." පුදුමයි ඒක. එයාගේ ළඟ අවංකව පුරුදු කරපු එක සිල්පදයක්. එයාගේ ආධ්‍යාත්මය තියාගෙන හිටපු ලස්සන. මේ වචන ටික ඉවර වෙනකොටම සිටුතුමා අප්පුඩියක් ගැහුවා. මොකද සිටු දේවි ඇඳෙන් නැගිටිනකොටම සිටුතුමාට ඕක දැනිලා. මේ මටත් නොකියා රහසී සද්දයක් නැතුව නැගිටලා යන්නේ කොහෙටද කියලා සිටුතුමත් පස්සෙන් ඇවිත්. මිනිසයා මේ කතාව ඔක්කොම මේ නිහඬ රාත්‍රියේ කන්දීගෙන ඉඳලා මේ මිනිසයාට ලොකු ප්‍රසාදයක් ඇති වෙලා අර හොරා සම්බන්ධයෙන් අප්පුඩි ගහපු ගමන් සේවකයෝ ටික පන්දන් දල්වාගෙන ඉක්මනට එකතු වුණා.
සේවකයෝ අල්ලගත්තා අර හොරාව. ඒ හොරාව අල්ලගෙන ඒ හොරාට ගහන්න ලැහැත් වෙනකොට සිටුතුමා කිව්වා ඕකාට නෙමෙයි. ඕකාට තඩි බයලා ඇති වැඩක් නැහැ. ඕක හොඳ එකක්. මේ හෙරව පන්නපල්ලා. අර සිටු දේවියව පෙන්නවා. මේ කොල්ලගේ පිටට අත තියලා සිටුතුමා කිව්වා කොළු උඹ හොරෙක් බව ඇත්ත. ඒ වුණාට මගේ මේ එකට ඉන්න නෑයෝ තලයේවත් දැක ගන්න නැති අපූරු මිනිහෙක් නේ උඹ. උඹ මහා පුදුමෙක්. මට හරියට උඹ ගැන හිත පැහැදුනා. උඹට ධන සම්පත් නැත්තම් මට කියපන්. මං සහෝදරයෙක් කියලා හිතාපන්. හොරකම් කරන්න ඕනේ නෑ. උඹට ධන සම්පත් නැති ඕන වෙලාවක මගෙන් ඇවිල්ලා ඉල්ලගනි. උඹට läගගෙන ඉන්න වාසය කරන්න දැනක් නැත්තම් මේ සිටු මන්දිරේ ඉඩක් තියෙනවා. උඹ සිටු මන්දිරේට ඇවිල්ලා ඕන නැවතිය. එච්චරකට හිතවත් වුණා. මේ තරුණයාට ලොකු ප්‍රීතියක් උපන්නා. රකින්න ලද එක සිල්පදයක් මෙච්චර මට යහපතක් ගෙනවද? රැකපු එක සිල්පදයක් මට මෙච්චර යහපතක් ගෙනවද? ඒ උත්තමයා කියපු අනිත් හතරත් මම රැකගත්තොත් මට කොච්චර යහපතක් වෙයිද? එළි වෙනකම් බලන් හිටියා. උදේම දුවගෙන ගියා. ගිහින් කිව්වා ස්වාමීනි මම එක සිල්පදයක් රැකලා මට මෙච්චර යහපතක් වුණා. ස්වාමීනි ඔබ වහන්සේ මට සීලය ගැන කියලා දෙන්න මං සිල් ගන්න කැමතියි. ඒ ස්වාමීන් වහන්සේ එදා ධර්මයේ කියලා තියෙනවා. ධර්මයේ කියනකොට මෙයාට අපා බය ආවා. මෙයා කිව්වා ස්වාමීනි මම මෙච්චර කල් ජීවිතේ ගත කරලා තියෙන්නේ අපායට වැටෙන විදිහටනේ. ඔබ වහන්සේ මාව බඩගින්නේ හිටපු මාව ඔබ වහන්සේගේ බත් එක දීලා මගේ කුසගිනි නිව්වා. ස්වාමීනි මගේ හිතේ දැන් තියෙන්නේ අපායේ වැටෙයි කියලා ගින්නක්. අනේ ස්වාමීනි මගේ ඒ අපායේ වැටෙයි කියන ගින්නක් ඔබ වහන්සේම නිවනසේක්වා. ඒ ස්වාමීන් වහන්සේ දා ධර්ම දේශනා කළා. ඔහු සොඳුරු උපාසකෙක් බවට පත් වුණා. මේ කතාව ඉවර වෙන්නේ හරි ලස්සන අවසානයකින්. ඔහු ඊතා කෙටි කලකින් ගෞතම සාසනය තුල සතර අපා බහින් සදහටම නිදහස් වූ සෝතාපන්න ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වුණා. බලන්න ආශ්‍රය කියන එකනේ. හොරෙක් සත්පුරුෂයෙක්ව නිමේෂයකට ඇසුරු කරලා සිල්වතෙක් වුණා. සිල් රකින්න ගත්ත දවසේම අසත්පුරුෂ තැනැත්තියක් ඇසුරු කරන්න ගිහිල්ලා අර රකින්න පටන් ගත්ත එකම සිල්පදයටත් පාර වදින්නයි ගියේ. හැබැයි වෙලාවට තමන්ගේ ළඟ තිබ්බ හයිය හින්දා ඔහු තමන්ගේ සිල්පදේ රැකගත්තා. අවසානයේ හොරෙක් ගෞතම සාසනය තුල භව හතක් ඇතුලේ ඒකාන්ත කොට නිවන දකිනා ශ්‍රාවකෙක් බවට පත් වුණානේ. සත්පුරුෂ ඇසුර ඇතුලේ වාසනාව කරකැවෙන හැටි. ඔයාලත් මමත් විශේෂයෙන් අඳුනගත යුතුයි පින්වතුනි මේක. මේ මහමෙවුනා භාවනා අසපුවල ඔයාලා පින්පුරන් එකතු වෙච්ච කාලේ ඉඳලා ඔයාලගේ ජීවිතේ වාසනාව කරකැවිච්ච හැටි ඔයාලා හිතන්න ඕන තනියම. නැත්තම් මේවා දැනෙන්නේ නැහැ. නැත්තම් අපි ජීවිත වෙන්නේ නිකන් එන්න පරණ වෙන රටාවක්. මෙතන නැති මේ අසපුවලට කලක් තිස්සේ ඇවිල්ලා පරණ වෙච්ච අය. මම කියන්නේ ඔයාලා කලක් තිස්සේ එන එක හොඳයි. පරණ වෙන්න දෙන්න එපා. පරණ වුණොත් වැඩේ අවුල් වෙනවා. මහාන වෙන භික්ෂුවට බුදුරජාණන් වහන්සේ අවවාදයක් කරනවා. භික්ෂුන් අලුත ගෙනාපු මනමාලියෝ වගේ ඉන්න. අලුත ගෙනාපු මනමාලිගේ තියෙනවා පරණ මනමාලිට වඩා සුන්දරත්වය. ඒ අලුත ගෙනාපුවම ස්වාමි පුරුෂයාගේ ගෙදර මාමණ්ඩිට ගොඩාක් ගරු කරනවා. නැන්දම්මාට ගොඩාක් ගරු කරනවා. සමහරවිට නැන්දම්ම දෙතුන් සැරයක් කතා කරන්න ඕන. කියන ඒවා ඇහෙන්නේ නැන්දම්මට. පුතේ පොඩ සද්දෙට කියන්න. ඒ කියන එක ආයෙ ඇහෙන්නේ නැහැ. පුතේ තව චුට්ටක් සද්දෙට කියන්න. ඒ ගානට ඉන්නේ. මගේ ස්වාමි පුරුෂයාගේ අම්මා තාත්තා නෙමෙයි. ස්වාමි පුරුෂයාට ඉන්නවනම් අක්කා කෙනෙක්, නංගි කෙනෙක්, අයියෙක්, මල්ලියෙක් එයාලටත් ගරු කරනවා. අලුත ගෙනා මනමාලි. ඒ සිටු මන්දිරේ එයා ගියපු ගෙදර හිටියොත් එහෙම යම් කලක් තිස්සේ හිටපු දැසිදස්සෝ
ඒ දැසි දස්සන්ටත් ඒ බොහෝම නිකන් යටහත් ආකාරයේ හිනහවක් පවා දානවා. ඒ අලුත ඉතින් මනමාලි ඉතින් කලක් යනකොට පරණ වෙනවා. මනමාලි පරණ වුණාට පස්සේ මනමාලි මාමණ්ඩිට කියනවලු මාමණ්ඩි කටවහ ගන්න. මනමාලි නැන්දම්මට කියනවලු නැන්දම්ම පැත්තකට වෙන්න. එතකොට මනමාලිට මොකද වෙලා තියෙන්නේ? මනමාලිය පිළුණු වෙලා, පරණ වෙලා, සවුත් වෙලා. මනමාලියකට නම් එසේ වුණාට කම් නැත. ඒකේ ලොකු අරුබුදයක් නැත. ගුණදම් වඩන්න ආපු ඔයාලගේ ජීවිතේ එහෙම කරගන්න එපා. ඔයාලා හැමදාම අලුත ආපු කෙනා වගේ ඉන්න. එතකොට ඔයාලට ගොඩාක් මේ දේවල් වටිනවා. ස්වාමීන් වහන්සේලව දකින්නකොට හැමදාම ඔයාලා ළඟ තියෙනවා නම් පළවෙනියටම ස්වාමීන් වහන්සේව දැකපු මොහොතේ ඇතිවෙච්ච හැඟීම්. ඔයාලා දහම් කතා අහනකොට දැන් මේ සමහරවිට මේ ආනමඩුව අසුපේ මමත් ධර්ම දේශනා කරන්නේ මට වතාව මතකුත් නැහැ. මං කීප විටක් මේ ශාලාවෙත් බණ කියලා ඇති. ඔය එළිය පහළියෙත් මම බණ කියලා ඇති. ඔයාලා මේ ආනමඩුවේ ළඟ සමීපේ ඉන්න අය විදිහට කී වතාවක් මේ අසුපේ බණ අහලද ඔයාලා? හැබැයි මෙතන ඉන්නවනම් යම් කෙනෙක් අද මේ අහන්නේ 70 වෙනි ධර්ම දේශනාව වුණත් එයාට අදත් මේක පළවෙනියටම අහන බණපදේ වගේ ප්‍රබෝධයක් එයාගේ ආධ්‍යාත්මේ තියෙනවනේ. එයාගේ වටිනාකම් රැකිලානේ. කල්යාණ මිත්‍රයා සත්පුරුෂයා ගැන මුලින්ම හිතපු හිතුවිලි තාම රැකිලා තියෙනවනේ. අනේ මේ කල්යාණ මිත්‍රෝ මට ලාභය, මට වාසනාවක්. මගේ මේ නොමග යන්න තිබිච්ච ජීවිතේ මුන්නහසලා රැකලා දෙනවා මට. මාව පිනේ යොදවනවා, මට වන්දනා කරවනවා, මාව සීලේ සමාදන් කරවනවා. මට ගෞතම සාසනයෙන් පින් කරගන්න උදව් කරන්නේ අනේ මේ උතුමන් වහන්සේලා. එහෙම තියෙනවනම් හැඟීමක්. එයා පරණ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා පරණ වෙන්න දෙන්න එපා ඔයාලව. කල්යාණ මිත්‍ර ඇසුර, සත්පුරුෂ ඇසුර එක්ක ඔයාලා පින්වතුනේ ජීවිතේ පිළුවන් ඉක්මනින් තව අලුත් කරගන්න, තව නැවුම් කරගන්න පරණ වෙලා, පිළිණු වෙලා, සවුත් වෙලා යන්න දෙන්න එපා ඔබේ ජීවිතේ. සත්පුරුෂයෝ නිති ඇසුර කරන්න පින්වතුනේ. සත්පුරුෂ ඇසුර බුදුරජාණෝ මහත්සේ වර්ණනා කළා. නිහියති පුරිසෝ නිහින සේවි. හීන මිනිස්සු ඇතුරු කළොත් හොඳ මිනිස්සයාත් හීන වෙනවා. නචහායේත කදාචි තුල්ලි සේවි. තමන්ට සමාන ගුණධර්ම තියෙන කෙනෙක් ඇසුරු කළොත් එහෙම කවදාවත් පිරිහෙන්නේ නැහැ. හැබැයි දියුණුවකුත් නැහැ. සෙට්ට මොපනමං උපේති කිප්පං. ගුණයෙන් ශ්‍රේෂ්ඨ උතුමන් ගෞරවයෙන් ඇසුරු කරන කෙනාගේ ගුණධර්ම වේගෙන් වැඩි යනවා. තස්මා අත්තනෝ උත්තරින් භජේතාති. ඉතින් ඒ නිසා ඔබ තමන්ට වඩා ගුණයෙන් වැඩුණු උතුමන්ව නිතර ඇසුරු කරන්නට. සුපින්වතුන්ලාට සත්පුරුෂ ඇසුර නම් වූ සොඳුරු චක්‍රයේ රැකෙමින් තමන්ගේ ජීවිතේ තවත් බොහෝ යහපත් කරගන්න වාසනාව ලැබේවා කියලා සෙත් පතනවා. චක්‍ර දෙකයි. තුන්වෙනි චක්‍රය මොකද්ද පින්වතුනි? තුන්වෙනි චක්‍රේ අපි චක්‍ර දෙකක් කතා කළානේ. පතිරූප දේශ වාසෝච ඒතං මංගල මුත්තමං. පින් කරගන්න සුදුසු ප්‍රදේශයක වාසය කරන්න ලැබීම නම් ජීවිතයකට අතිශයින්ම වාසනාවන්ත කරුණකි. දෙවැනි කරුණ අපි කතා කළා සප්පුරිසූප පස්සයෝ. මංගල සූත්‍රයේදී මේක කරුණු දෙකක් විදිහට තෝරනවා. අසේවනායච බාලානම් පණ්ඩිතානංච සේවනා ඒතම් මංගල මුත්තමං. බාලය ඇසුරු නොකිරීමත් සත්පුරුෂයෝ ඇසුරු කිරීමත් ජීවිතේට මංගල කරුණු දෙකකි. ඔන්න අපි ඒකත් කතා කළා. දැන් තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි චක්‍රේ. ඔයාලගේ වාසනාව කරකවන චක්‍ර ටික ඉතින් ඔයාලා මතක තියාගන්න එපේ. මොකද තුන්වෙනි චක්‍රය? අත්ත සම්මා පනිධි. එහෙම නැත්නම් තව ඔබ දන්න වචනකින් කියනවා නම් ධම්මානු ධම්ම පටිපත්ති. තමන් අහන ධර්මය ඇත්තටම පුරුදු කිරීම. සීලය ගැන අහලා ඇත්තටම සීලය පුරුදු කිරීම. පින් ගැන අහනකොට ඇත්තටම ඒ පිනේ යෙදීම.
කුසල් ගැන අහන්න ලැබෙනකොට ඇත්තටම උනන්දුවකින් කුසල් කිරීම අත්ත සම්මා පණිදි තමා යහපතේ හැසිරීම ඒක ජීවිතේ වාසනාව කැරකෙන චක්‍රයක්. පැහැදිලි ඒක නන්නේ. අර මම කලින් කියපු කතාවත් ඇති ඒක තේරුම් ගන්න. එක සිල්පදයක් එකම එක සිල්පදයක් එයා පුරුදු කළා. පුරුදු නොකරන කෙනා හැමදාම සිල් ටික කිව්වත් එයා දන්නවද ඕකේ සුවය? පුරුදු නොකරන කෙනෙකුට සිල් පුරුදු කරන කෙනෙකුට ලැබෙන රැකවරණේ කවදාවත් ලැබෙයිද? ලැබෙන්නේ නැහැ. ඒක හරියට මේ වගේ. යම් කිසි කෙනෙක් කෑමක් ගැන අහලා තියෙනවා. අසවල් කෑම જાතිය නම් හරි රහයි. එයාට නිතර නිතර අහන්න ලැබෙනවා අර කෑම જાතිය හරි රහයි. එයා හැමදාම අහනවා. හැබැයි කවදාවත් කාලා නැහැ. අහනවා. කාලා නැහැ. ඊළඟ දවසේ තහනවා ෂෝක් කෑම අරක කන්නේ නැද්ද? එයා ඒදත් අහගෙන යනවා කන්නේ. මාසෙකට විතර පස්සෙත් ආයෙ අහන්න ලැබෙනවා. අර කෑම තාම කෑවේ නැද්ද? එයා ඒදත් අහගෙන යනවා ඒත් කන්නේ. එයාට හැමදාම තියෙන්නේ ඒ කෑම රහයිලු කියලා දැනුමක් මිසක් ඒ කෑමේ රසය එයා විඳලා නැහැ. ඒ වගේ සීලය ගැන කෙනෙක් ගොඩාක් ඇහුවා කියලා හිතමු. සිල් රකින්න නැත්තම් එයා සිල් සුවය මොකද්ද කියලා එයා දන්නේ නැහැ. ඉවසීම ගැන ගොඩාක් අහනවා. හැබැයි එයා ඉවසන්නේ. ඉවසීමේ සුවය එයා දන්නේ. ඒක මොකක්ද කියලාවත් එයා දන්නේ. මෛත්‍රිය ගැන ගොඩාක් අහලා මෙත් වැඩිීමේ සුවය එයා මොකක්ද කියලා දන්නේ. එයාට නිකන් අහප එකක් තියෙන මෛත්‍රිය හරි හොඳයිලු නේද? මෛත්‍රිය වඩපුවම මේ මිනිසුන්ටත් ප්‍රිය වෙනවලු නේද? අප්‍රියන්ටත් ප්‍රිය වෙනවලු මේ අමනුෂ්‍යයන්ටත් ප්‍රිය වෙනවලු නේද? මෛත්‍රිය වඩපුවම හොඳට නිින්ද යනවලු නේද? හොඳට සනීපෙට අවදි වෙනවලු නේද? පවුහින පේන්නේ නැල්ලු නේද? මෛත්‍රිය පුරුදු කරාම එයාට හැමදාම තියෙන දැනුම පුරුදු කරලා නැහැ. මෛත්‍රිය ගැන අහා ඇවිත් හරියට නිදාගන්නෙත් නැහැ, හරියට අවදි වෙන්නෙත් නැහැ. භයානක හීන බල බල තැතිගෙන ඉන්නවා. ඇයි පුරුදු කරලා නැහැ? අත්ත සම්මා පණිදි තමා යහපතේ හැසිරීම අපි පටන් ගත යුතුමයි. අපගේ භගවතාණන් වහන්සේ ලොවට අනුකම්පාවෙන් දහම් දෙසන්න පටන් ගත්තේ පිංගුතුනේ ඇසළ පුන් පොහෝ දිනයක. වෙසක් පුන් පොහෝ දිනයේ මින් වර්ෂ 2615කට පෙරයි අපගේ බුදුරජාණන් වහන්සේ වජ්‍රාසනය මත සම්මා සම්බුදු බවට පත් වුණේ. ඒ බුදුරජාණන් වහන්සේ උපදවගත්ත චතුරාර්ය සත්‍ය අවබෝධයේ සැනසුම භාග්‍යතුන් වහන්සේ බෙදන්න කල්පනා කළා ලොවට. මම මේ අමෘතය ඔබට බෙදනවා කියන වචනේ බුදුරජාණන් වහන්සේ වදාලා අපාරුතා තේසං අමතස්ස ద్వාරා. ඔබ හැමදෙනා වෙනුවෙන් සැනසෙල්ලේ ద్వාරය අමෘත ద్వාරය මම ඔන්න විවර කළා. යේ සෝතවන්තෝ පමුංචස්සු සද්ධං. කන් ඇහෙන සියලු දෙනා හොඳ ශ්‍රද්ධාවක් ඇති කර ගන්න බුදුරජාණන් සෝම තමයි බණ කියන්න පටන් ගත්තේ. දම්සක් පැවතුම් සූත්‍රය තමයි අපගේ භාග්‍යතුන් වහන්සේගේ ඒ අති උතුම් අග්‍ර වූ ධර්ම දාන වැටියේ පළවෙනි දාණය තමයි දම්සක් පැවතුම් සූත්‍රය. අපි ධර්ම දානය ගැන කියනවනේ සබ්බ දානං ධම්ම දානං ජිනාති. ලෝකේ සියලු දාන අතරේ අග්‍රම දාණය ධර්ම දානයයි. ඒ ධර්ම දානය කියන සොන්දර දාණය ලෝකේ පටන් ගත්තේ කවුද? බුදුරජාණන් වහන්සේ. කවදාද? ඇසළ පුන් පොහෝ දිනේ. මොකද්ද බුදුරජාණන් වහන්සේ මුලින්ම දීපු ඒ ප්‍රණීත වූ ධර්ම දාණය? එය දම්සක් පැවතුම් සූත්‍රයයි. එදා සිට බුදුරජාණන් වහන්සේ අඛණ්ඩව 45 වසරක් තථාගත සම්බුදු මූමණ්ඩලෙන් ධර්ම දාණය බෙදා දුන්නා. ඒ භාග්‍යතුන් වහන්සේගේ වයස ගෙවි ගොස් බුදුරජාණන් වහන්සේ පිරිනිවෙන දිනයත් එළඹුණා. මින් වර්ෂ 2570කට පෙර වෙසක් සඳ අහසේ නැගුණා. එදා භාග්‍යතුන් වහන්සේ අනද මුනිදුත් එක්ක කුසිනාරාවේ උපවර්තන සල්ුවෙනට වැඩම කරලා ලේ අතිසාර රෝගයෙන් පීඩිතව හිටපු බුදුරජාණන් වහන්සේ යමක සාල රුක්ෂ අතරේ පිරිනිවන් යහනේ
තථාගතයන් වහන්සේ සැතපුණා. සැතපෙන ඉරියව්වෙන් වැඩ හිඳිමින් බුදුරජාණන් වහන්සේ 80 වෙනි වියේ මේ වයෝවෘද්ධව හිටපු භාග්‍යතුන් වහන්සේ රැයි ගොඩාක් වෙලා ධර්මයේ කිව්වා. ධර්මයේ කියලා ඒ දහම් කතාවෙන් පිරිසගේ හිත නිවලා තථාගතයන් වහන්සේ පිරිනැවෙනවා කියන දුකට අඬ අඬා හිටපු අයගේ සෝදුක් සංසිඳවලා වෙසක් සඳත් බැහැගෙන යන්න සමීප වෙලාව වෙනකොට බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයාව ඇමතුවා. මහණෙනි, ඔබට මොනවා හෝ මගෙන් දැනගන්න තියෙනවා නම් දැන් අහන්න. මහණෙනි, දැන් ඇහුවේ නැත්තම් ඔබට හිතෙන්න පුළුවන් අපිට තථාගතයන් වහන්සේ වැඩ ඉඳිද්දී අහගන්න තිබ්බේ අපරාධේ අපිට බැරි වුණානේ. එහෙම පසුතැවිලි නොවෙන්න නම් මහණෙනි දැන් අහන්න. කොච්චර කරුණාවන්තද. භික්ෂුන් නිශ්ශබ්දයි. මහණෙනි, කෙලින්ම අහන්න බයයි නම් හිතවත් භික්ෂුවකට කියලා අහන්න. ඒත් නෑ. ඒ බුදුරජාණන් වහන්සේ කල්හි අවසාන බුදු වදන මේ ලෝකයට බ්‍රහ්මස්වරයෙන් එහිච්චි අවසාන වචනේ. කුරවීක නාදයෙන් එහිච්ච අවසාන වචනය බුදුරජාණන් වහන්සේ වදාලා හන්දදානි භික්ඛවේ ආමන්තයාමි වෝ වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. බුදුරජාණන්ගේ අන්තිම වචන ටික. හන්දදානි භික්ඛවේ ආමන්තයාමි වෝ. මහණෙනි, මේ මා ඔබව ආමන්ත්‍රණය කරන අවසාන වතාවයි. වය ධම්මා සංඛාරා. හටගත් හැම දෙයක්ම නැසී යන්නේමය. අප්පමාදේන සම්පාදේත. මා දෙසූ දහම තුල අප්‍රමාදී වෙන්න. අන්න බුදුරජාණන්ගේ අන්තිම අවවාදනේ අප්‍රමාදී වෙන්න. දෙසූ දහම තුල අප්‍රමාදී වෙන්න. ඒ අප්‍රමාදී වෙනවා කියලා කියන්නේ අතර මොකද්ද? අත්ත සම්මා පනිදී. තමන් යහපතේ හැසිරීම. ඒ තමයි අප්‍රමාදේ. ඔයාලත් මාත් ඉතින් අප්‍රමාදී වෙන ප්‍රමාණයට මේකේ ප්‍රතිඵල තියෙයි. ප්‍රමාද වීම කියන එක තෝරගන්න එපා පින්වතුනි. හේතුව ප්‍රමාදය කොච්චර විපතක් කරාවිද කියලා හිතාගන්නවත් බැරි තරම් භයානක එකක් ප්‍රමාදය. ප්‍රමාද වුණාට කමක් නැහැ කියලා මට කියන්න තිබ්බා. මට ඥානයක් තිබ්බනම් ඔයාලා සම්බන්ධයෙන් නෑ මේ පුතා නම් ප්‍රමාද වුණාට කමක් නැහැ, මෙයාට තව ආයුෂ තියෙනවා. මට එහෙම දැනුමක් තිබ්බනම් අර තරුණ දූ නම් ප්‍රමාද වුණාට කමක් නැහැ, ඒ දූට තව ආයුෂ තියෙනවා. මට එහෙම දැනුමක් තිබ්බනම් මට කියන්න තිබ්බා නේ කමක් නැහැ ප්‍රමාද වෙන්න, ඔයාලා ලොකු අවුලක් නැහැ කියලා. නමුත් එහෙම කවුද දන්නේ? ප්‍රමාද වෙන්න කාලයක් තියේවි දෙයි. කවුද පින්වතුනි දන්නේ? ඒ නිසා ප්‍රමාද වෙන්න එපා. පින්වතුන්ලට අත්ත සම්මා පනිදිය තමන් යහපතේ හැසිරීම නම් වූ ඒ වාසනාවන්ත චක්‍රයත් ජීවිතය තුළ පුරුදු කරගන්න ලැබේවා කියලා සෙත් පතනවා. ධර්මයේ පුරුදු කරන්න. ධර්මයේ පුරුදු කිරීම තමයි අපේ මේ වර්තමාන යුගයේ මම හිතන්නේ අඩුම දේ ධර්මයේ පුරුදු කිරීම. මොකද දැන් තියෙන සමාජ මාධ්‍ය ක්‍රමයක් එක්ක හැම දෙයක්ම සංදර්ශන වෙලා. සංදර්ශන තියෙන්නේ දැන් ගොඩාක්. ගෙදර බල්ලෙක් හැදුවත් සංදර්ශන. පූසෙක් හැදුවත් සංදර්ශන. පොඩි එකෙක් ඉපදුනාට පස්සේ ඒ පොඩි එකාගේ ඒ හුරතලුත් සංදර්ශන. තමන් හාද කරගත්තොත් එහෙම තමන්ගේ ජීවිතයේ සහකාරියක් විදිහට ගෑනු ළමයෙක් හරි පිරිමි ළමයෙක් හරි ඒකත් සංදර්ශන. හැමතැනම සංදර්ශන. ඕම් බණපදයක් අහන්න ලැබෙනවා. බණපදේ අහපු ගමන් බණපදේ ඩිංගිත්තක් හරි කෑල්ලක් හිතට ගියොත් එහෙම ඔබට මතක ඇති කාලයක් තිබ්බා සබ්බම් පහය ගමනියන් කියලා. මේ වටින දහම් පදයක් හිතට ගිහිල්ලා දැනටත් තියෙන ඕන්න තැනින් තැන ස්ටිකර් ගැලවිලා වාහනවල හරියට. තමන්ට තියෙන ඕන ට්‍රීවිල් එක ඒකෙත් ගහ ගන්නවා. අර අහපු දහම් පදේ ඒකත් සංදර්ශන. ටිකක් වැඩිපුර හිතට ගියා නම් මේ එක වතාවගේ දහම් පදේ
ඒක ගහගන්නවා ඇඟේම පච්චයක් සන්දර්ශන. හැමතැනම සන්දර්ශන. හිතක ගිහිල්ලා නැහැ. හිතක් ඇතුළට කාවැදිලා නැහැ. මේක වදින්න ඕනේ පින්වතුනි හිත ඇතුළටයි. මට මතකයි මින් කලයකට පෙර අපි පටු පාරක වඩිනවා බණකට. අපිට ඉස්සරහින් ගියේ ට්‍රීවිල් එක. ඒ ට්‍රීවිල් එකේ පිටිපස්සේ රෙද්දි ගහලා තිබ්බා ධම්මපදේ අප්පමාද වර්ගයේ පළවෙනි ගාථාව. අප්පමාදෝ අමතපදං පමාදෝ මච්චුනෝ පදං අප්පමත්තා නමී යන්ති. යේ පමත්තා යථා මතා. හරි සතුටක් උපන්න මට ඒක දැක්කට පස්සේ. ඡණ්ඩාශෝකෙක් ධර්මාශෝකෙක් බවට පත් වෙන්න හේතු වෙච්ච උදාර ගාථාවයි මේ. අප්‍රමාදේ යනිය අමෘත පදයයි. ප්‍රමාදය මරණීය පදයයි. අප්‍රමාදී වූවෝ නොමියන නිවනට යෙත් ප්‍රමාද වූවෝ ජීවත් වුවත් මලකඳම් බඳුය. මෙහෙම බර අර්ථයක් තියෙන හරි සුන්දර ගාථාවක් මේ පාලියෙන්ම ගහලා ට්‍රීවිල් එකේ. මට සතුටකුත් ආවා නේ මිනිස්සු දැන් පාලිම ගහනවා. ටික වෙලාවකින් ට්‍රීවිල් එක පොඩ්ඩක් පාරෙන් අයිනට කරලා අපිට යන්න අවස්ථාව හම්බුණා. ට්‍රීවිල් එක ඕවර්ටේක් කරද්දී මම නිකමට මේ පිටිපස්සේ රෙද්ද ගහලා තිබ්බ හින්දාමයි මම බැලුවේ. කවුද මේ ට්‍රීවිල් එක පදවන්නේ කියලා මම මෙහෙම බලනකොට මෙන්න සිගරට් එකක් ඇදගෙන යනවා. සන්දර්ශන විතරයි. අපි ওই සන්දර්ශන ලෝකෙන් එළියට ආවේ නැත්තම් පින්වතුනි අපි නිකන් එළියට බොරු පුස් රඟ දෙක්කීමක් කර කර ඉඳලා ආයුෂ ටික විරුණාට පස්සේ මැරිලා යයි. මැරිලා යන දවසට තේරෙයි රැවටුණා මං මටම කියලා. අපරාධේ. ඒ නිසා ඔයාලා ඇත්තටම පුරුදු කරන්න පටන් ගමු අපි. මට බලවන්නේ පින්වතුනි ඔබට හිතට මේක බර කර කර කියලා දෙන්න මිසක් මට එතනින් එහා දෙයක් මේ භාග්‍යතුන් වහන්සේගේ පරිනිර්වාණයෙන් වර්ෂ 2570කට පස්සේ බණ කියන මට ඊට වඩා දෙයක් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේ උනත් එකල දහම් දෙසද්දී වදාලා තුම්හෙහි කිච්ඡං ආතප්පං ධර්මයේ හැසිරෙන්න වීරිය කර යුත්තේ ඔබමයි. අක්ඛාතාරෝ තථාගතා තථාගතයන් වහන්සේ දහම් මඟ පෙන්වනවා විතරයි. මේ පාරෙන් එන්න මේ පාරේ යන්න එපා එච්චරයි. ඉන් එහා දෙයක් තථාගතයන් වහන්සේට කරන්නත් බෑ. බුදුරජාණන් වහන්සේ පවා පාර පෙන්වුවා විතර නම් මේ අද වර්තමානයේ ඉන්න අපි ගැන කවර කතාවද? මම අද ඔයාලට මේ කරුණු 4 ඔයාලගේ හිතට සමීප වෙන්න මෙහෙමත් දැනෙයි මෙහෙම කිව්වොත් තේරෙයි කියලා හිත නොඑක ආකාර වලින් නොඑක කතා කියලා ඔයාලගේ මේ රැයේ තියෙන අලසකමක් වෙත්නම් එයද දුරු වේවා කියලා හිතලා යම්කිසි කතා පුවතකුත් මතක් කරලා මම ඔයාලට මේ දහම් පදේ මට කියන්න පුළුවන් උපරිමයෙන් සරල කොට මම ඔයාලට කියලා දුන්නා. මට හැබැයි එච්චරයි කරන්න පුළුවන් නේ. මම මෙහෙම ධර්ම දේශනාව කරද්දී ඒ ධර්ම දේශනාව මේ අවධානයෙන් යුක්තවම අහනවද නැද්ද කියන තීරණය කාගාවද තියෙන්නේ? ඒක 100% ඔයාලා ළඟනේ. ඒක මට කරවන්න බෑ. මට බණ කියලා දෙන්න පුළුවන්. හැබැයි ඔයාලගේ බණ ඇසීම කියන එක තීරණය කරන්න මට බෑ. ඔයාලා ප්‍රබෝධයෙන් බණ අහනවද? කම්මැලිකමෙන් බණ අහනවද? අවදියෙන් බණ අහනවද? බණ අහන තැන නිදියනවද? ඒ ටික ඔක්කොම ඔයාලගේ. හිතේ විසිරීමකින්ද බණ අහන්නේ? හිත හොඳට දහම් පදේටම අවධානයෙන් යුක්තවද බණ අහන්නේ? ඒක ඔයාලගේ. දැන් අවධානයෙන් යුක්තවම නම් මේ වෙනකම් බණ ටික ඇහුවේ මේ ඉදිරියේ වාඩි වෙලා හිටපු පින්වතුන් හොඳ අවධානයෙන් මේ අය බණ ඇහුවා කියලා මම දැක්කා හිටියා. ඔයාලට මම පටන් ගත්ත තැන ඉඳලා මේ වෙනකම් කියපු සියලු වචන ටික ඔයාලගේ හදවතේ දැන් තියෙනවා. බණ ඇසීම සාර්ථකයි. අපි තුමු උදේ ඉඳලා බණ අහලා මහන්සියට ওই කවුරු හරි හෙත් වෙලා ඉඳලා නිින්ද ගියා. එයාට සමහරවිට චක්‍ර 4ක් දෙයියනේ 4ක් කිව්වේ නෑනේ 1යිනේ කිව්වේ. ඇයි 4න් 3ක් කියනකොට එයා නිදි. එයාට ඇහිලා තියෙන්නේ 1යි. එයාගේ දහම් ශ්‍රවණය එයා විසින්ම පාඩු කරගත්තේ නැද්ද? පාඩු කරගත්තේ එයා විසින්මයි. ඒකට දේශකයන් වහන්සේට කරන්න දෙයක් නැහැ. අද මේ දහම් පදේ මම නිමා කරලා මම වැඩම කළාට පස්සේ ඔයාලා තහපු දහම් පදේ අරගෙන යනවද නැද්ද?
ඒක මට තීරණය කරන්න බෑ. ඒක සම්පූර්ණයෙන්ම තීරණේ තියෙන ඔයාලගේ ළඟ. අරගෙන යන දහම් පදේ තමන්ගේ වාසනාවේ චක්‍ර ටික තමන් තව තවත් ජීවිතයට සමීප කර ගන්නවද? තීරණේ තියෙන ඔයාලගේ ළඟ. මම ආශිර්වාද කරනවා පින්වතුන්ලට ඉගෙනගත්ත දහම් පද සියල්ල පුරුදු කරගන්න ලැබේවා. අවසාන චක්‍රය. ඒකට කියනවා පුබ්බේච කත පුඤ්ඤතා. පෙර කරන ලද පින් තිබීම. ඒ තමයි අවසාන චක්‍රය. අපි දැන් පින් කරමු. අපි දැන් කරන පින හෙටට පෙර පිනක් වෙනවා. අද අපි පින් කරානේ. මේක අපේ හෙට දවසට පෙර පිනක් බවට පත් වෙන්නේ නැද්ද? තව මාසයක් ගත වෙනකොට අද කරපු පින අපිට පෙර පිනක් බවට පත් වෙලා. අපි සංසාරයෙන් අරගෙන ආපු පෙර පින් ගැන ඒක මට තේරෙන්නේ නැහැ. ඒක අපිට දකින්න බැරි එකක් නේ. අපි සසරෙන් අරගෙන ආපු එක පෙර පින් තියෙනවා. සමහරුන්ට දීර්ඝායුෂ තියෙනවා. හැබැයි සමහරුන්ට එහෙම පිනක් නැහැ. අඩු ආයුෂකින් යනවා. සමහරුන්ට ලෙඩ ගොඩායි. හැබැයි සමහරුන්ට පින් තියෙනවා. එයාලා හරි නිරෝගී. සමහරු උපතින් මන්ද බුද්ධිකයි. කරන්න දෙයක් නැහැ. හැබැයි සමහරු ජන්මලාභේ ලබන්නේම සමහරවට පොඩි වයස්වලදීම ප්‍රඥාවන්තයි. එයාගේ පින. සසරින් අරගෙන ආපු පිනක් මේකේ තියෙන්න ඕන. ඒකත් අපිට උදව් කරන අඟුලිමාල ගැන හිතන්නකෝ. අඟුලිමාල භයානක මනුස්ස ඝාතකයෙක් විදිහට ජීවිතය ගත කරපු කාලයක් තිබ්බා. අඟුලිමාලට භයානක මනුස්ස ඝාතන කරනකමුත් ආවිස තිබ්බා. අඟුලිමාලට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙනවා. බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා බණ අහනකමුත් ආවිස තිබ්බා. අඟුලිමාලගේ හිතට දහම් පද ටික ගියා. අඟුලිමාලයන් මහාන වෙන්න තීරණය කළා. අඟුලිමාල ශ්‍රමණයෙක් බවට පත් වෙනකමුත් ආවිස තිබ්බා. අඟුලිමාල ශ්‍රමණයන් වහන්සේ සීල සමාධි ප්‍රඥා වඩන්න පටන් ගත්තා. සීල සමාධි ප්‍රඥා කෙලවරටම පරිපූර්ණත්වයට පත් කරගෙන අරහත්ත්වයට පත් වෙනකම් ආවිස තිබ්බා. ඉතින් පෙර පින නෙමෙයිද? අඟුලිමාලයන්ට බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න කලින් මරණය මුණ ගැහුණා නම් ඒ අඟුලිමාලයන් මේ වෙනකොට නිරේ. අඟුලිමාලයන්ට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහිලා අඟුලිමාල වෙනස් වෙන්න තීරණය කරනවා. වෙනස් වෙන්න තීරණය කරපු ගමන් මැරුණා නම් ඒත් අඟුලිමාල නිරේ. අඟුලිමාල ශ්‍රමණයන් වහන්සේ බවට පත් වෙලා පිළිවෙත් පුරන්න පටන් ගන්නකොට සීල සමාධි ප්‍රඥා පූර්ණේ කරන්න කලින්ම ආයුෂ ටික වරුණා නම් ඒත් අඟුලිමාලයන් බොහෝ වෙලාවට දුගතියේ පෙර පින් තිබ්බා. අපේ ජීවිතේත් අපිට පෙර පින් තිබ්බා. ඒ පෙර පිනත් අඳුනගෙන තවත් ටිකක් පිනට බලවත්ව ආසා කරන්න ඔයාලට පින් කරගන්න අවස්ථාව තමයි පින්වතුනි මේ ඉදිවෙන සෑරජාන් වහන්සේ මේ ඉදිවෙමින් පවතින බෝධි මණ්ඩපේ මේ අසපු පුණ්‍ය භූමියේ නොඑක ආකාරයෙන් කරන ආමිසමය පූජා ප්‍රතිපත්තිමය පූජා මේ ඔක්කොම අපිට පින් කරගන්න ලැබිච්ච අවස්ථා. එකක්වත් අතහැර ගන්න එපා. සමහරු ආඩම්බරකමින් උද්දච්චකමින් මම නම් මට පින් වලින් වැඩක් නැහැ මං කරන්නේ කුසල් විතරයි උද්දච්ච වෙලා. ඔර උද්දච්ච වෙන්න එපා. ඔයාලට පිනක් කරගන්න ලැබෙන මොහොතේ පිනත් කරගන්න. කුසලයක් වඩා ගන්න ලැබෙන මොහොතේ කුසලයකුත් වඩා ගන්න. සතෙකුට කන්න දෙන්න ලැබෙන මොහොතක් නම් සතෙකුට කන්න දෙන්න. මිනිසෙකුට කන්න දෙන්න ලැබෙන මොහොතක නම් මිනිසෙකුටත් කන්න බොන්න දෙන්න. යම් දානයක් පූජා කළොත් එහෙම ඒ දාණය මහත්ඵල කරවන උදාර ශාස්ත්‍රුන් වහන්සේට සම්බුද්ධ පූජා කරන්න ලැබෙන මොහොතවල වල සම්බුද්ධ පූජාවෙන් පින් කරගන්න. අනුත්තර පින්කිත වූ සංඝයාට දම් පුදන්න ලැබෙනකොට සංඝයාට දම් පුදලා පින් කරගන්න. උද්දච්ච නොවි ඔබ පින් කරගන්න. මොකද අපට පින අත්‍යවශ්‍යයි. අපට පින උවමනයි. අපි හොඳට පින් කරගත්තොත් බුදුරජාණන් වහන්සේ වදාලා පුඤ්ඤානි කරිත්වාන කරපු පිනෙන් සග්ගා සග්ගං වජන්ති කත පුඤ්ඤා. පින් කරපු කෙනා සුගතියෙන් සුගතියේ ආරක්ෂා වන්නේය. නිවන මුණ ගැහෙනකන් එයා සුගතියෙන් සුගතියේ ආරක්ෂා වී යා යුතුයි. දරුවෙක් අනාගතේ වෛද්‍යවරයෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් එයා මුලින්ම O level ගොඩ දා ගන්න ඕන. O level පාස් වෙන්න ඕනේ. A level වල සයන්ස් සබ්ජෙක්ට් කරන්න පුළුවන් මට්ටමකට. එයා ඉංග්‍රීසි වලටත් අඩු ගානේ සාමාර්ථයක් හෝ හදා ගන්න ඕන. නැත්නම් එයාට යන්න බෑ. එයා සුදුසුකම් ටික හදන්න ඕන. ඔන්න එයා හොඳට සාමාන්‍ය පෙළ පාස් වුණා නම්
එයාට උසස් පෙළ සයන්ස් සබ්ජෙක්ට් තෝරගන්න පුළුවන්. සයන්ස් සබ්ජෙක්ට් ටිකත් හොඳට එයා වැඩ කරන්න ඕන. මොකද එයා ડોක්ටර් කෙනෙක් වෙන ගමනේ එයාට ඊළඟට තියෙනවා කැම්පස් එකට එයා ගන්න ඕන කොහොම හරි. එයා කැම්පස් එකටත් ගියොත් කැම්පස් එකේ එක්සෑම් ටික පිළිවෙලකට කරගෙන එයාට අවුරුදු 4කින් 5කින් ඕන් එයාට MBBS එයාට පත් වීම ගන්න පුළුවන්. තේරෙනවද මම කියන දේ? මම මේ අතිශය සාමාන්‍ය මේ ලෞකික ජීවිතයේ ලබන අතිශය සාමාන්‍ය කරුණක් මම මේ කිව්වේ. අමා මහ නිවන ලබනු කැමැත්තෙක් යම් කෙනෙක් නිවනතික් තමන්ගේ ආධ්‍යාත්මය මෝරණකම් එයා තමන්ව తాවකාලිකව රැකෙන්න ඕන තැන්වල රැකගෙන යා යුතු නැද්ද? රැකගත යුතුයි. අපි මෙතන නිවන් ගැන කතා කළත් පින්වතුනි මෙතනින් මැරුණට පස්සේ අපි ගිහින් උපදින්නේ නිරේ නම් අවීචී ගිනිදෙල් අතරේ ධර්මශාලා නැහැ. අවීචී ගිනිදෙල් අතරේ සේවන්දනා නැහැ. අවීචී ගිනිදෙල් අතරේ සංඝයාට දම් පිදීම නැහැ. අවීචී ගිනිදෙල් අතරේ 13 වහන්සේලා ඇස් දෙකෙන් දැකලා වැඳීම් නැහැ. අවීචී ගිනිදෙල් අතරේ ධර්ම කතිකයන් වහන්සේලාගේ බණ නැහැ. වැරදුනොත් වැරදුනා. මෙතනින් හුස්ම ටික යනකොට එයා ගිහින් උපදින්නේ පෙරේත දණ්ඩෙක් වෙලා නම් පෙරේත ලෝකේ සෙම්සොටු හොයාගෙන යනකොට එයාට පින් කරගන්න කුසල් වඩා ගන්න වෙලාවක් හම්බෙන්නේ නැහැ. එහෙම පරිසරයක් එහෙ නැහැ. එයා ගිහින් උපදින්නේ මරණින් මත්තේ තිරිසන්නු අතරේ නම් තිරිසන්නු සෑවන්දනා කරන්න එකතු වෙන්නේ අපිත් සෑයක් වදිමු. තිරිසන්නු දන් දෙන්න එකතු වෙන්නේ අපි දානයක් දෙමු. තිරිසන්නු දහම් පද වලට සවන් යොමන්න එකතු වෙන්නේ අපි යන් බණ ටික අහන්න වෙසක් පොයවත්. එයාලගේ ලෝකෙ එහෙම එකක් නැහැ. මෙතනින් හොස්ම ටික යනකොට ගිහින් අසල ලෝකෙක උපන්නොත් එතනත් පරිසරයක් නැහැ. ඔයාලත් එක්ක නම් මට මේක කිව්වේ කි. ඔයාලා හිතන්නකෝ දැන් 9ට 10යි වෙලාව. අපි 9ට මැරෙන්න නම් ඉන්නේ අපිට තව තියෙන්නේ විනාඩි 10යි. අපි 10ට මැරෙන්න නම් ඉන්නේ අපිට තියෙන්නේ තව පැයයි. අපි දන්නේ නැහැ. මම සමහරවිට ඔය එළියේ ධර්ම දේශනා කරනකොට සමහර වෙලාවට කියන මම එකපාරක් කිව්වා. ධර්ම දේශනාව කරද්දී ඔය වගේම කිව්වා 8:00යි වෙලාවේ. මං කට්ටියට කිව්වා දැන් බලන්න 8:00යි. අපි 9ට මැරුණොත් ඉස්සරහම බණහමින් හිටපු අම්මලා දෙන්නෙක් විතර පපුවේ අත තියාගත්ත මෙහෙම. මට ඒකට තේරුණා මිනිස්සු එච්චර බයයි මිනිස්සු මේකට. හැබැයි බය වුණාට මරණය නැමැති දේ උරුමයි. ඒ හින්දා අපි කල් යල්ලතු සූදානම් වී සිටිය යුතුයි. මේ ආනමඩු අසපියේ උවැසියන්ගෙන් මං අහනකොට මේ උපාසක උපාසිකාවන්ට විශාරදව කියන්න පුළුවන් නම් ස්වාමීන් වහන්සේ මට නම් බය වෙන්න දෙයක් නැහැ. මං තව මොහොතකින් මම මැරුණා මට ස්වාමීන් වහන්සේ විශ්වාසයි. මං නම් සුගතියේ. මං ස්වාමීන් වහන්සේ මගේ සුගතිය හදාගෙන ඉවරයි. එයාට එහෙම විශ්වාසයක් තියෙනවා නම් එයා දැනටත් සෑහෙන ලොකු රැකවරණයක් හදාගෙන එයාට පුළුවන් මේ ජීවිතය ඇතුලේ මට සෝවාන් වෙන්න අවස්ථාවක් තිබේ නම් මං ඒකට වෑයම් කරමි. සකදාගාමී වෙන්න අවස්ථාවක් තියෙනවා නම් මම ඒකට වෑයම් කරමි කියලා උත්සාහවත් වෙන්න පුළුවන්. මොකද එයා මුලින්ම මම ඒකාන්ත කොට දැනට සුගතිය කියන ස්ථාවරයට ඇවිත් ඒකවත් නැත්තම් අනිත් ඒවා ගැන කවර කතාවද? ඉතින් අද කියා දීපු මේ සුන්දර ධර්මය සුපින්වතුන්ලගේ හදවත් තුළ තව තවත් පින් කර ගැනීම උදෙසා ආශිර්වාදයක්ම වෙත්වා. තව තවත් තමන්ගේ වාසනාව පාදා ගැනීමට මේ චක්ක සූත්‍රයේ සුන්දර ධර්ම අර්ථය පින්වතුන්ලට ආශිර්වාදයක් වෙත්වා. පින්වතුන්ලව යහපත කරා ඇදගෙන යන සත්පුරුෂයෝ තව තවත් පින්වතුන්ලාට නිතර නිතර ඇසුරු කරන්නට භාග්‍ය ලැබේවා. කිසිදු කලෙක පින්වතුන්ලගේ ජීවිතෙන් පතිරූපදේශ වාසය සත්පුරුෂ ආශ්‍රය තමන් යහපතේ ධර්මයේ හැසිරෙන්න ඕන කියන හිත පින්වතුන්ගේ පෙර කළ පින් ඇති බව කියන සුන්දර වාසනා මහිමයෝ පින්වතුන්ලගේ ජීවිතෙන් කිසි අයුරකින් බැහැර නොවේවා. ওই වාසනා මහිම තව තව රැක ගන්නට තරම් පින්වතුන්ලා භාග්‍යවන්ත වෙත්වා. අප හැම දිනාට ගෞතම බුදුරජුන්ගේ සසුනේ චතුරාර්ය සත්‍ය අවබෝධය උදෙසා
අද ඉගෙන ගත්ත මේ සොඳුරු දහමත් ඒකාන්ත කොට හේතු උපකාර ධර්මයක්ම වෙත්වා. සාදු සාදු සාදු.